අයිබෝන් පුතේ නම් සියලු දෙනාටම අපි අයිබෝන් ටීචර්. අයිබෝන් ඉස්කෝලේ ගියේ නැද්ද අද? ගියා ටීචර්. ගියාද? මේ වෙලාව අවුරුදු අයිබෝන් දෙකමාරට පන්ති දාපු එක නැතුව 3ට දාන්න එක හොඳයිද මේ වෙලාව හොඳයිද ඔයගොල්ලන්ට? මේ වෙලාව හොඳයි. මේ වෙලාව හොඳයි ටීචර්. ටීචර් 3ට දාන්නකෝ. ටීචර් 3ට දාන්නකෝ. ටීචර් මේ වෙලාව හොඳද? 3ට දාන්නකෝ ටීචර්. 3 ඉඳන් 5 වෙනකම්. එපා ටීචර්. මේ වෙලාව හොඳයි. එපා ටීචර් දෙකමාර හොඳයි. දෙකමාර හොඳයි. හා. එහෙනම් ටීචර් ඉස්කෝලේ යන්න කෙනකොට 3 වෙනවා. එහෙනම් ඔයාට පුතේ ඒගොල්ලන්ට ඉරිදා පන්තියට ඉරිදා අංගිට පන්තියට බෑ ටීචර්. එහෙනම් අපි 3ට දාමුද හැමෝම කමක් නැද්ද? හා ටීචර් අපි එනකොට හා හරි මං කියන්නම්. හරි. එතකොට පුතේ ඔන්න අපි මං හිතන්නේ මේ ඔයාලගේ පන්ති සම්පූර්ණ 6 ශ්‍රේණියේ දරුවන්ට ඒ කියන්නේ අද දවසේ සම්බන්ධ වෙන සහ ඉරිදා පන්තියේ හැමෝටම ඔයාලගේ දෙමාපියෝ බලාපොරොත්තු වෙච්ච විදියට ඔයාලා යම් මට්ටමක ඉන්නවද කියලා මම හිතන්නේ දැන් පොඩි අවබෝධයක් ඇති නේද? ඒකට හේතුව තමයි අපි අර්ධ වාර්ෂික පරීක්ෂණයක් නැත්නම් මධ්‍යවාර පරීක්ෂණයක් පසුගිය දිනේ ගිය සතියේ සිකුරාදා සහ ගිය ඉරිදා නේද අපි පැවැත්තුවා. ඔව් ඒකේ පුතේ ලකුණු මේ වෙනකොට සියලු දරුවන්ගේ ලකුණු අපි අර Google form එකක් ඔයාට එව්වනේ නේද? පළවෙනි ප්‍රශ්නෙට කීයද දෙවෙනි එකට කීයද ඊට පස්සේ මුළු ලකුණු කීයද අන්න ඒ Google form එක පුරවලා එවපු කට්ටියගේ අවසාන වාර්තාව ඔයාලගේ group වලට එවලා තියෙන්නේ. නමුත් මට හිතෙනවා ටික දෙනෙක් පුතේ එක්ක විභාගෙ ලියලා නැහැ එක්ක විභාගෙ ලියලා ලකුණු අඩු නිසා Google form එක පුරවලා එව්වේ නැහැ නේද? ලකුණු ළමයි 90 ගානයි පුතේ හිටියේ Google form එක පුරවලා එවපු. ඉතින් දැන් ආයෙ එවන්න බෑ ඉතින්. ආයි ඒ Google form එකට ආපහු දාන්න බෑ. අපරාධයි ඉතින්. ඔයාට මං හිතන්නේ කිව්වා. ඉරිදා දවසේ විභාගෙ ලියපු තරුවන්ටත් කිව්වා. විභාගෙ ලියලා ඉවර වෙනවත් එක්කම ලකුණු ටික එකතු කරලා මට එවන්න කියලා. නේද? Google form එකට එවන්න කියලා. ඉතින් සමහර කට්ටිය එවලා තියුනේ නැහැ. මෙතන ඉන්නවද පුතේ එහෙම Google form එකට තමන්ගේ ලකුණු එව්වේ නැති අය ඉන්නවද පුතේ? අද 29ක් ඉන්නව දැනට ළමයි. තමන් විභාගෙ ලියලා ලකුණු එව්වේ නැති අය ඉන්නවද? ඉන්නවද? මොකද විභාගෙ ලිව්වේ නැති අය ඉන්නවද තව? ශශිදි මොකද එව්වේ නැත්තේ ලකුණු? මොකද ලකුණු බිඳුවයිද? ලකුණු එව්වේ නැත්තේ ඇයි? අතයිස්වනේ ශශිදි. එච්චරයිද ශශිදි විතරයිද ලකුණු එව්වේ නැත්තේ? මොකෝ ඉතින් අපරාධෙනේ දැන් දෙමාපියන්ට බලා ගන්න බෑ මේ ඔයාට කොච්චර ලකුණු ප්‍රමාණයක් තියනවද කියලා නේද? එතකොට පන්තියේ ළමයින්ගේ ලකුණු දැක්කනේ. ළමයින්ගේ ලකුණු කොහොම හොඳ මට්ටමක තියෙනව නේද? ඉතින් හොඳට පාඩම් කරේ නැති අය ඊළඟට පන්ති වලට අඛණ්ඩව සම්බන්ධ වුණේ නැති අය පාඩම කියලා දෙන වෙලාවට වෙන වැඩ කර ඉන්න අය ඒගොල්ලන්ට තමයි ලකුණු අඩු වුනේ. අනිත් අයට හොඳට ලකුණු තිබුණා. නේද? හරි. අපි තව එකක් එතකොට ලබන මාසය තුල තව එකක් මම ඔයාලට එවනවා. ඒක ටිකක් අපි පහු වෙලා කරමු. හරිද? ඒකට හේතුව තමයි පුතේ මේ හොඳට අහගන්නකෝ. දැන් ඉස්කෝලේ නේද මේ දවස්වල ආපහු සමහර විට ඉස්කෝලේ නවතින්නත් ඉඩ තියෙන එකක් තියෙනවා නිකන් කොරෝනා වැඩි තත්ත්වයක් තියෙනවා නේද? ඒ නිසා ඔයාලා ඉස්කෝලේ යද්දි පරිස්සමෙන්ම යන්න. ඒ නිසා හදිස්සියවත් එහෙම නතර කරොත් ඉස්කෝලේ යන්නේ ඒක මම හිතන්නේ නතර කරන එකක් නැහැ. කොරෝනා හැදුනත් එකයි නැත්ත් එකයි කියලා ළමයි ගෙන්නනවා නේද? ඒ නිසා දැනට යන්නේ පුතේ ඔයාලගේ දැන් ඉස්කෝලේ යන්නේ මම හිතන්නේ පෙබරවාරි මාසය මාර්තු මාසය වෙනකම්ම අපි මේ දැන් කරන පරණ 6 වසර සිලබස් එක. නේද? ඕක ඉවර කරනවානේ එතකොට. ඉවර කරලා විභාග තියන්නේ එතකොට
ඔයාලට මේ 6 වසරේ දේවල් ගැන. ඒ නිසා අපි ඊළඟ ටෙස්ට් එක ටිකක් ඉස්කෝලේ විභාගේ ලං කරලා තියමු. ඒක හොඳයි. ඉස්කෝලේ විභාගේ ලං කරලා අවසාන වාර පරීක්ෂණ පේපර් එකක් අපි ලියමු. ගෙදර අපේ ගෙදර හරි ගඟුලට හරි අමායකට හරි පන්ති පටන් ගන්න පුළුවන් වුණොත් අපි එහෙම ගෙන්නලා ඔයගොල්ලන්ව පන්තියේ තියලා ලියවනවා. එහෙම වුණොත් මම පන්තියේදී පේපර්ස් ටික මම බලලම දෙනවා. ඔයගොල්ලොත් එක්ක අර බලන්නේ නැතුව 6 වසරේ ළමයිගේ පේපර්ස් ටික මමම බලනවා. මමයි සර්රුයි බලනවා. හරි. එහෙම කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. එතකොට විභාගේ ඉස්කෝලේ විභාගේ ලං වෙලා. හැබැයි පුතේ එහෙම ඉස්කෝලේ විභාගේ ලං වෙලා 6 වසර විභාගේ තිබ්බට අපි ලබන සතියේත් මම හිතන්නේ අද මේ පාඩමේ තා කොටසක් පොඩ්ඩක් ඉතුරු වෙනවා. ලබන සතියේත් අපි මේ පාඩම අවසන් කරලා ඊළඟ සතියේ ඒ කියන්නේ දෙසැම්බර් 2 වෙනි සතියේ හරිද දෙසැම්බර් 2 වෙනි සතියේ අපි යනවා පුතේ ඉස්කෝලේ ගියේ නැති වුණාට හතේ පන්තියේ සිලබස් එක මම ආරම්භ කරනවා. හරිද? හතේ පන්තියේ පළවෙනි පාඩම ඔයාලත් එක්ක ආරම්භ කරනවා. එහෙම කරන්න ප්‍රධාන හේතුව තමයි අම්මලා තාත්තලා අහන් ඉන්නවා නම් පුතේ ඔයාලා ඇහෙනවා නම් ගෙදර කට්ටියට මොකද 6 වසරේ පොත් දෙක තරම් චූටි පොත් දෙකක් නෙමේ විද්‍යාවේ තියෙන්නේ. හරිද? හතේ පන්තියට තියෙන ටිකක් ලොකු පොත් දෙකක් තියෙනවා. හරි පොත් දෙකක් තියෙනවා. පාඩම් තියෙනවා පුතේ 19ක්. පාඩම් 19ක්. දැන් මේ 6 වසරේ පාඩම් 11යිනේ පුතේනේ. පොඩි පාඩම්නේ. පොඩි පාඩම් 11ක් තිබුණේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති අපි සාමාන්‍යයෙන් වෙනදා සාම්ප්‍රදායික විදියට දෙසැම්බර් මාසෙදී අමතර පන්ති ආරම්භ කරනවානේ ලංකාවේ ඕන තැන නේද? එහෙම දෙසැම්බර් මාසේ ආරම්භ කරලා සමහර වෙලාවට අමතර පන්ති 4ක් 5ක් දාන්න වෙනවා 7 වසරේ සිලබස් එක ඉවර කරන්න. ඔව් ඔන්න ඔයාලට මම පෙන්නන්නම් 7 වසරේ පොත් දෙක මේ තියෙන්නේ පුතේ මේක ඉස්සරහ පිටුව ගැලවිලා වුණ මෙන්න එක පොතක්. ඔයාලගේ හරියට සම්පූර්ණ 6 වසරේ පොත තරන්නේ මේක නේද? ඊළාට මෙන්න දෙවැනි පොත. මෙන්න දෙවැනි පොත. දෙක කොටස. හරිද? ඕගොල්ලන්ට ඉස්කෝලෙන් පොත් හම්බුනේ නැහැ කියලා එහෙම අවුලක් වෙන්නේ නැහැ. පොත බලන්නේ නැහනේ දැනට උනා නේද? ඒ නිසා අපි ඒකේ සම්පූර්ණ ටියුට් එක දෙනවා. ඔයාට ඕන නම් පළවෙනි පාඩම එක ගහලා සම්පූර්ණයෙන් ඕන නම් පෙළ පොතේ තියෙන එක එවන්නත් පුළුවන්. අපි බලමු. හරිද? එන්න එතකොට පොත් දෙක දැක්කන් නේ පොත් දෙකක් තියෙනවා. එතකොට තේරෙන්න ඕනේ අපිට හදිස්සියවත් ඉස්කෝලේ සිලබස් ඉවර කරලා 6 වසර විභාග තියලා මැයි මාසේ වුණොත් පුතේ අයි මැයි මාසේ නිමාඩු. මොකද අයියලක්කලාගේ විභාගي O level. එතකොට ජුනි මාසේ නම් පටන්ගෙන පොඩි කාලයක් තුල පුතේ කවදාවත් හත පන්තියේ සිලබස් එක ඉවර කරන්න හම්බෙන්නේ නැහැ. ඉස්කෝලේ ඉවර කරන්න පුළුවන්. නේද? දැනුත් ඔයාලට තේරෙනවනේ ඉවර කරන විදිය නේද? ටට්ටක් ගාලා පිටු පුරවගෙන දඩබඩ ගාලා උගන්නගෙන යනවා. කරන්න දෙයක් නැහැ. හරි ඒව තමයි කරන්න වෙන්නේ. නමුත් ඔයාට නම් අවුලක් වෙන්නේ නැහැ. මොකද අපි පාඩම් ටික ක්‍රමානුකූලව ඔයාට උගන්වලා තියෙනවා. ඉස්කෝලේ දඩබඩ ගාලා ගියාට අවුලක් නැහැ. දන්න දේවල් ටික නේද? ඒක හොඳයි. දඩබඩ ගාලා යනකොටත් අපිට මතක් වෙනවා. නේද? ඒ නිසා පුතේ අපිට එimhe විද්‍යාව කියන විෂය දඩබඩ ගාලා ඉගෙන ගන්න පුළුවන් විෂයක් නෙමෙයිනේ. ඒ නිසා පාඩමෙන් පාඩම ලස්සනට කරන්න ඕනේ. ඒ නිසා ඒ හේතුව මත අපි දෙසැම්බර් මාසේ පුතේ 7 පන්තියේ පළවෙනි පාඩම ආරම්භ කරනවා. එතකොට ඔයාලට ඒ අතරේ තව වැඩක් තියෙනවා. දන්නවා මං හිතන්නේ. 6 පන්තියේ දේවල් අමතක කරන්නෙත් නැතුව එන්නේ. මොකද විභාගේ වෙනකන් අපි යන්නේ ඒ අතරේ ඔයාලට එක දවසක නොමිලේ හරිද? එක දවසක නොමිලේ ඒ පන්තියට සල්ලි ගන්නෙ නෑ. පේපර් ක්ලාස් එකක් විදියට ඔයාගේ පළවෙනි පොතේ ඉඳන් 6 වසරේ පළවෙනි පොතේ ඉඳන් අන්තිම මේ පාඩම දක්වා තියෙන ප්‍රශ්න පාඩමේ තියෙන වැදගත් තැන් නැවත වරක් පුනරීක්ෂණය කරනවා ඔයත් එක්ක. එතකොට 6 පන්තියේ දේවලුත් යනවා එක දවසක. ඒක අපි පේපර් ක්ලාස් කියලා කිව්වේ නේද? ඔයාලට එන්නේ නැති පේපර් ක්ලාස් ලින්ක් එකක්. ඒක ඔයාට ඔයාගේ නෑදෑයෝද ලංකාවේ ඕන තැනක ඉන්න කෙනෙකුට ඒ ලින්ක් එක අරින්න. හරිද? අපිට කමක් නැහැ. ඒකට ඕන තරම් ඇඩ් වෙන්න කියන්න 6 පන්ති දරුවෝ
නමුත් හතේ පන්තියේ පුතේ ලබන සතියේ නෙමෙයි ලබන සතිය වෙනකොට ඔයාලට මට 7 වසර නිබන්ධනය හදා ගන්න පුළුවන් වෙයි. එතකොට පළවෙනි පාඩමේ නිබන්ධනය ඔයාලා ගන්න ඕනේ දෙසැම්බර් 2 වෙනි සතියේ අපි ආරම්භ කරනවා. මම හරියටම දිනේ කියන්නම් ඔයාලට ආරම්භ කරන්න. හරිද? රයිට්. ඔන්න පුතේ පොඩි විස්තරයක් කිව්වේ පන්තිය යන විදිය. හරිද? ලබන අවුරුද්දේ යන්න පෙර අපි අපේ පන්ති ආරම්භ කරනවා සුපුරුදු පරිදි දෙසැම්බර් මාසය තුල. හරිද? එහෙම නැති වුණොත් වැඩේ තේරෙනවනේ මං කිව්වේ නේද? අපිට ඉවර කරන්න හම්බ වෙන්නේ නැහැ. අමතර පන්ති දැම්මම ඕගොල්ලන්ට ඉන්න වෙලාව නැහැ වෙන පන්තිින්ද නේද? ඒ නිසා අපි එහෙමීට කරගෙන යමු. හතේ පන්ති සිලබස් එක. හරිද? ඒකට අකමැති කවුරු හරි ඉන්නවනම් ආයේ පන්ති විභාග තියලා මාර්තු මාසේ ඊට පස්සේ අප්‍රේලුත් අවුරුදුත් කාලා හතේ පන්තියට එන කට්ටිය නේද? එහෙම එන කට්ටිය පුතේ ගොඩක් වෙලාවට පන්තියට බඳව ගන්නේ නෑ මම. හරිද? මුල ඉඳන් හතේ පන්තියට එන්න ඕනේ. එහෙම නැත්නම් අපිට වග කියන්න බෑනේ නේද? ඔයාලට ලකුණු අඩු වුණාම ඒ නිසා මුල ඉඳන් හරියටම ඉගෙනගෙන යමු. නැත්නම් හතේ පන්තියේ දේවල් බොහෝ වෙලාවට 11 පන්තියට සම්බන්ධයි. හතේ පන්තියේ කරන බොහෝ පාඩම් වල මූලික සංකල්ප සම්බන්ධයි 10 11 පන්ති වලට. ඒ නිසා ඔයා ගාව හොඳ බේසික් එකක් තිබුණොත් ඔයාට O level විභාගෙදී ඒ අකුරක් ගන්න පුළුවන් විද්‍යාවට. හරිනේ නේද? ඒ නිසා අම්මලා තාත්තලාට ඔයාලා පැහැදිලි කරලා කියන්න දෙසැම්බර් මාසේ හතේ පන්ති ආරම්භ කරනවා. ඒ සඳහා ඔයාලා සූදානමින් ඉන්න ඕනේ. හරිනේ නේද? ඊළඟ සතියේ මේ පන්තිය තියෙන්නේ කීයටද? මං කියන්නම් ඒක පස්සේ හොඳේ. හරි. අපි 3ට දාමු කියලා කිව්වේ දැන් ළමයි අපේ. මොකද සමහර ඉස්කෝලවල ගිහින් එනකොට 3ට ආසන්න වෙන නිසා 3 සිට 5 දක්වා කරමු කියලා තමයි ළමයි යෝජනා කරේ. එහෙම අද දවසේ එන්න බැරි වෙන කට්ටිය ඉරිදා පන්තියට එන්නේ. හරිද? අතේ පන්තිය පොඩ්ඩක් වෙනස් වෙන්නත් ඉඩ තියෙනවා. අපි ෆිසිකල් ක්ලාස් පටන් ගත්තොත් පුතේ ඒ අතරේ ඔන්ලයින් එකකුත් යනවා. හරිද? බලමු රටේ තත්ත්වයක් එක්ක තමයි ඔයාලා අපි ආයතනවලදී මුණ ගැහෙන්නේ. හරිද? එහෙම නැත්නම් ඔන්ලයින් තමයි අපිට ටික දවසක් යන්න වෙන්නේ ලබන අවුරුද්ද තුල. නේද? ඉස්සලා ජීවත් වෙලා ඉන්න එපයි. කොවිඩ් බෝ කරගන්නේ නැතුව ගෙදර ඉඳන් ආරක්ෂිතව වැඩේ කරගෙන යමු. හරිනේ? රයිට්. එහෙනම් මම ගිය සතියේ පුතේ ඔයාලත් එක්ක කතා කරා මෙන්න මේ පාඩමේ තියෙන සුවිශේෂී දේවල් ටිකක් ගැන. නේද? අපි එක එක ප්‍රදේශ මතක ඇති මේක. සමහර දරුවෝ මට අර අපි කාලගුණ නිවේදනයක් හැදුවා නේද? සමහර දරුවෝ ඒක හදලා ප්‍රසන්ට් කරා. මට සමහර අය WhatsApp වලට එවලක් තිබ්බා. හරි ලස්සනයි. හොඳද? හරි ලස්සනයි ඒගොල්ලෝ. ඒක කියන විදිය ටීවී එකේ වගේම මාර ලස්සනට කියනවා. අපේ පොඩි පැටවු ටික නේද? කාලගුණ නිවේදන. උතේ නම් එක එක නගරවලදී වර්ෂාපතනය, උෂ්ණත්වය, ආර්ද්‍රතාවය කියන මෙන්න මේ දේවල් ඔයා ඉගෙන ගත්තා. කොහොමද මනින්නේ නේද? මොනවද වර්ෂාපතනය මනින්නේ ඒකකය, උෂ්ණත්වය මනින්නේ ඒකකය නේද? ආර්ද්‍රතාවය මනින්න ඒකකයක් තිබුණේ නෑ. අන්න එහෙනම් ඔය වගු අපි කතා කරා. පුතේ එහෙනම් ඒකෙන් එනවා මෙන්න මේ කාල ගුණය නේද? කාල ගුණය කියන එක අපි කියන්න නම් කාල ගුණ නිවේදනයක් අහනකොට ඔයාට ඇහෙන දේවල් ටිකක් තමයි මෙතන තියෙන්නේ. මොනවද? වාර්ෂික නැත්තම් ඒ දවසේ පැය 24ක් තුල වර්ෂාපතනය ගැන කියනවා කාලගුණ නිවේදනේ. ඒත් එක්කම ආර්ද්‍රතාවය ගැන කියනවා. ඒත් එක්කම උෂ්ණත්වය ගැන කියනවා. ඒත් එක්කම ඉතින් තව රාශියක් තමයි සුළඟේ වේගය, සුළඟ හමන දිශාව. මෙන්න මේ වගේ තොරතුරු ටිකක් නේද අපිට කාලගුණ නිවේදනයක අහන්න ලැබෙනවාමයි. කොච්චර වහිනවද, කොච්චර වැස්සද, හෙට දවසේ අනාවකි නේද? ඒවත් කියනවා. මෙන්න මේ පැත්තෙන් මෙන්න මේ විදියට උෂ්ණත්වය, වර්ෂාපතනය නේද? ඒ වගේ දේවල් ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ මේ කාලගුණය කියන්නේ මම අර එදා කිව්වේ හරියට තමන් ගාව ඉන්නේ යාළුවා වගේ. මේ ඉන්නෝ මේ චුට්ට වෙලාවකින් තරහ වෙනවා. ආයි යාළු වෙනවා. ආයි තරහ වෙනවා. ආයි යාළු වෙනවා නේද? ඒ කියන්නේ පුතේ ශනිකව වෙනස් වෙනවා. දැන් ඔයාලා හිතන්නකො දැන් නම් අපේ පැත්තට නම් හොඳට අවුව තියෙනවා.
හැබැයි අපි පන්ති ඉවර වෙන්න යන ටයිම් එකේ සමහර වෙලාවට වහින්න පුළුවන්. නේද? ඒ කියන්නේ ඉතාම පුංචි කාලයක් තුලදී කෙටි කාලයක් තුලදී මෙන්න බලන්න. කාල ගුණය කියන්නේ කෙටි කාලයක් තුල නිශ්චිත ස්ථානයක පවතින වායුගෝලීය තත්ත්වය. හරිද? වායුගෝලීය තත්ත්වය. මේ වායුගෝලය වෙනස් වෙනවා නේද? එකපාරට ගොරවනවා, ගොරවනවා, ඉදිලි ගහනවා, වහිනවා නේද? ඔන්න එනම් පුතේ සුළං එනවා. අපි දන්නෙත් නේ අපි හිටි යටි එකපාරට ඔය ටීවී එකේ පෙන්නන්නේ වහලවල් ගලවගෙන ගියයි කියනවා. ගහක් වැටුණයි කියයි නේද? ඒ කියන්නේ මොකක්ද මේ ගොඩක් කියලා යනවාද මේවා වෙන්නේ? නෑ. ටක් ගාලා එන උසුලිසුලක් ආවනම් වහලවල් ඔක්කොම ගලවගෙන යනවා. නේද? ඒ කියන්නේ පුතේ ශනිකව ඉතාම කෙටි කාලයක් තුල යම් කිසි ස්ථානයක යම් වෙනස් වීමක් වෙනවා නම් අපේ වායුගෝලය තුල අන්න අපි කියනවා ඒකට කාල ගුණයක් කියලා. කාල ගුණයක් කියලා. එහෙනම් පුතේ කාල ගුණය ඉදිරිපත් කරන සාධක මොනවද? මේවා. වර්ෂාපතනය, ආර්ද්‍රතාවය. මොකද ආර්ද්‍රතාවය කියන්නේ? වායුගෝලයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය. ප්‍රතිශතයක් විදියට මේක දෙන්නේ. හරිද? වැස්ස වැඩි වෙලාවට පුතේ ආර්ද්‍රතාවය වැඩි. ඇයි? ජල වාෂ්ප ගොඩයි නේද? හැබැයි හොඳටම අපි හිතමු පායනවා කියලා. අන්න ඒ පායන වෙලාවට ආර්ද්‍රතාවය අඩුයි නේද? රත් වෙලා වායුගෝලය මොන වතුරද? ජල වාෂ්පනේ අපිට සීතලනේ. ඔයාට සීතල වැඩි නම් අන්න ඔයා කියන අම්මෝ අද නම් ආර්ද්‍රතාවය ගොඩක් තියෙනවා. හොඳට වහින්න නැතිනම් හොඳට ඉරමාම පායලා තියෙන වෙලාවක ඔලු ගෙඩිය රත් වෙන වෙලාවක නේද? ජල වාෂ්පනේ ආර්ද්‍රතාවය ගොඩක් අඩුයි නේද? අන්නමයි පුතේ නම් මේ විදියට අපිට පුළුවන් ආර්ද්‍රතාවය, උෂ්ණත්වය, වර්ෂාපතනය ඕවා තමයි ප්‍රධාන කාලගුණික සාධක වෙන්නේ. අපි ඒ ටික ලිව්වේ නෑ එදා. නේද? පෙරලා ගන්නේ නම් ටියුට් එක. කාලගුණය හා දේශගුණය පාඩමේ පළවෙනි පිටුව කරා දෙවනි පිටුවට යම් දෙවනි පිටුවේ අංක 1 කියලා ප්‍රශ්නයක් තියෙනව නේද? අපි අර 8 කියලා 7 8 ප්‍රශ්න දෙක උඩ තියෙන ඒ දෙක කරා. බදුල්ලයි 98 වෙනි ප්‍රශ්නෙට උත්තර. ඔයා ලියලා ඇත්තේ ඒවා. හරි. ඊළඟට පුතේ උත්තරේ ලියන්නේ රටක් දාලා මේක බලාගෙන. මේ ටික දාගන්න. කාලගුණය පිළිබඳ තොරතුරු ඉදිරිපත් කිරීමට බහුලව භාවිතා කරන සාධක මොනවාද? මොනවාද සාධක ටක් දාලා ලියන්න. වර්ෂාපතනය, ආර්ද්‍රතාවය, උෂ්ණත්වය, සුළඟේ වේගය හා දිශාව. සුළඟේ වේගය හා දිශාව. ටීචර් කීවෙනි පිටුපද? දෙක දෙවනි එක. ඔගොල්ලෝ 7 වසර පටන් ගන්නවට කැමති නේද පුතේ? ආයෙම ඉන්නවද පේල් වෙලා 7ට යමුද? 7ට යනවා ටීචර්. යන් එනම් හොඳේ. 7ට යමු. හරි. මම 7 පන්තියට ඕන පොඩි වැඩක් ලබන සතිය ඔයගලන්ට කියන්නම්. හරිද? මොකද පළවෙනි පාඩම ශාක පාඩමක් තියෙන්නේ. ඒකට ඕන දේවල් ටිකක් තියෙනවා. මම ඒක එදාට කියන්න ලබන සතියේ සිකුරාදට. අරකේ පුතේ අර පේපර් ක්ලාස් එකේ ලින්ක් එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න හොඳේ. අම්මගේ පැත්තේ නෑදෑයන්ට 7 පන්තියේ ළමයි ඉන්නවනම් යවන්න ඒගොල්ලෝ. කවුද ටීචර් තියෙන්නේ? ඒක තියෙන්නේ පුතේ ඒ ලින්ක් ගෲප් එකට එවන්න නැති 6 වසරේ ලින්ක් එක. 6 වසරේ පේපර් ක්ලාස් කියලා එක ආවේ නැද්ද? ඔව් ටීචර් කවුද දෙයක තියෙන්නේ? ඒක අපි දැන් තියෙන දවස් දැනුම් දෙන්නම්. හොඳද? පන්තියේදී දැනුම් දෙන්නම්. WhatsApp group එක බලන්නකෝ. පැයක් වගේ කරන්න පුතේ. පරණ 6 වසරේව මතක් කරනවා. එතකොට ඔයාලට ඉස්කෝලේ විභාගෙට ලකුණු 100ම ගන්න පුළුවන් වෙන විදියට නැත්තම් හදිස්සියවත් ඉස්කෝලේ විභාගෙදී ලකුණු අඩු වුණොත් ගෙදරින් බණීවි නේ පාර නේද? ඒ නිසා අපි 6 පන්තියක් කරනවා 7 පන්තියක් කරනවා. 6 පන්තිය නොමිලේ යනවා 7 පන්තිය ටියුට් එක ගන්න ඕනේ. ඔයාලා ඇඩ් වෙන්න එපා පේපර් ක්ලාස් එකට හොඳේ. ඔයාලට මේ ගෲප් එකේ ඉන්නවනේ. මේ ගෲප් එකකට පේපර් ක්ලාස් එකේ 6 වසරේ ලින්ක් එක එවනවා.
ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් නෑදෑයෝ පන්තියේ ඉන්න අනිත් යාළුවෝ ඒගොල්ලන්ට ඔය ලින්ක් එක දෙන්න. මගේ ඇඩ් උනානේ. අයියෝ ලෙෆ්ට් වෙන්නේ නෑ. වැඩක් නැහැනේ ගෲප් පුරවගෙන ෆෝන් එකේ. හොඳේ. ඔයාලා ඇඩ් වෙන්න එපා. ටීචර් හත්වෙනි ගෲප් එකද? මොකද්ද? අර ටීචර් හත්වෙනි ගෲප් එකක් කියලා ගෲප් එකක් දාලා තියෙනව නේද? ඔව් ඒ මෙයාලා පටලවගෙන ඉන්නවා. 7 ශ්‍රේණියේ ගෲප් එක නෙමෙයි පුතේ. 7 ශ්‍රේණිය 7 ශ්‍රේණියේ අයියලක් කරලා ඔයාලගේ ඉන්නව නම් ගෙදර 7 ළමයි නිවේදනයක් දාලා තිබුතේ 2022 7 පන්තියේ ඉන්න ළමයි තමයි 6 ශ්‍රේණියේ ගෲප් එකට ඇඩ් වෙන්න ඕන. තේරුණේ නැද්ද ඒක? ඔයාලා ඇඩ් වෙන්න එපා. ඔයාලට පේපර් ක්ලාස් එක මේ ගෲප් එකට එවනවා ලින්ක් එක. හරි. ඔයාලගේ වෙන පන්තියේ ඉන්නවනේ දැන් අපේ පන්තියට එන්න කැමති අය නේද? ඔයාලා කියන නොමිලේ තියෙන්නේ ඒ නිසා මේ 6 ශ්‍රේණියේ පන්තියට පේපර්ස් කරන එකට එන්න කියලා යාළුවොන්ට. ඒගොල්ලන්ට දෙන්න. ඔයාලා පේපර් ක්ලාස් ලින්ක් එකට ඇඩ් වෙන්න එපා. හරිද? ඕනේ නැහැ නිකන් අම්මගේ තාත්තගේ ෆෝන් එකේ ගෲප් දෙකක් පුරව ගන්න. ඔයාලට මේ මන් දැන් අද ලින්ක් එක ඒව ගෲප් එක තියෙන්නේ. ඒකටම එවනවා පුතේ ඔයාලට ලින්ක් එක. ඒ නිසා ඔයාලා ඇඩ් වෙන්න එපා ඒකට. හොඳේ? තේරුණා නේද? හරි. ලියලා ඉවරයි. වර්ෂාපතනයේ උෂ්ණත්වය ආර්ද්‍රතාවයේ සුළඟේ වේගය. අපි ලියමු මයි පුතේ කාල ගුණය කියන්නේ මොකක්ද කියලා. ලියන්න. කාල ගුණය කියන්නේ මොකක්ද කියලා ලියමු. කෙටි කාලයක් තුල ලස්සනට ලියන්න. කෙටි කාලයක් තුල නිශ්චිත ස්ථානයක කෙටි කාලයක් තුල නිශ්චිත කෙටි කාලයක් තුල බෝඩ් එකේ තියෙනවා බලාගෙන ලියන්න. නිශ්චිත ස්ථානයක පවතින නිශ්චිත ස්ථානයක පවතින වායුගෝලීය තත්වය වායුගෝලීය තත්වය වායුගෝලීය තත්වය කෙටි කාලයක් කියන එක highlight කරගන්න. හරි ශනිකව නේද මම අර කිව්වේ යාළුවෝ ඉන්නවා තරහ වෙනවා යාළුවෝ වෙනවා නිකන් ඒ වගේ කාල ගුණය. ඔයා කියන්න කවුරු හරි ඔයාගේ යාළුවෙක් තරහම අයියෝ ඔයා නිකන් මහා කාල ගුණය වගේ නේද? ටක් ගාලා මේ වෙනස් වෙනවනේ. ශනිකව වෙනස් වෙනවා. ආයි වෙනස් වෙනවා. ආයි යාළුවෝ වෙනවා ආයි තරහ වෙනවා. නේද? අන්න ඒ වගේ තමයි පුතේ කාල ගුණයක්. හරිනේ? හරි. ඔන්නමයි පුතේ මම එනම් ඊළඟ කොටසට එනවා. ඒ තමයි මෙයාගේ අයියා ගැන කියන්නේ. කාගේ අයියාද? කාල ගුණේ අයියා. කවුද කාල ගුණේ අයියා? දේශ ගුණය. හරිද? කාල ගුණයාගේ අයියා කවුද? දේශ ගුණය. මොකක්ද මේ දෙකේ තියෙන වෙනස නේද? කාල ගුණයක් කියන්නේ නම් කෙටි කාලයක් තුල වායුගෝලයේ සිද්ධ වෙන වෙනසක්. පාඩම් කරමු තියා මාත් එක්ක. හොඳට වගේ කෙටි කාලයක් තුල වායුගෝලයේ සිද්ධ වෙන වෙනසකට කියනවා කාල ගුණය. නේද? හැබැයි මොකද්ද මේ දේශ ගුණය? ඔන්න හොඳට අහන් ඉන්න. පුතේ අපි ගන්නවා අපේ රට ගත්තොත් දැන් තියෙනවනේ ඔයාලා මට එදා කිව්වේ බෞද්ධාලෝක මාවතේ කොළඹ 7 තියෙනවා මොකද්ද කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නේද? කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව. හරිද? පස්සේ කියන්න පුතේ ලෝචන. හරිද? right. අහන් ඉන්න දැන් පාඩම අහන් ඉන්න මැසේජ් දාන්න නැතු. ඒ දෙපාර්තමේන්තුව මගින් එයාලා ගාව තියෙනවා පුතේ හැම දවසකම නේද? අපි ටීවී එකෙන් අහන නේද? එයාලා හදාගත්ත කාලගුණ නිවේදන තියෙනවා. මහ ගොඩක් තියෙනවනේ. පුතේ අවුරුදු සමහර වෙලාවට අවුරුදු 5ක වගේ. අපි මෙහෙම හිතමු. දැන් ලංකාව ගත්තොත් පසුගිය අවුරුදු 10 තුලදී එයාලා බලනවා කොළඹ නගරේ කාලගුණ
වාර්තා ටික ඔක්කොම බලනවා. හොඳට අහන් ඉන්න මම කියන සිද්ධිය කාලගුණ වාර්තා ටික පහුගිය අවුරුදු 10ක 15ක විශ්ලේෂණය කරනවා. හරි ඒව බලනවා. එක දිගට හැම මොන මාසවලද වැහැලා තියෙන්නේ වැඩිපුර? මොන මාසවලද හැම අවුරුද්දකම පායලා තියෙන්නේ? මොන මාසවලද පුතේ උෂ්ණත්වය වැඩියෙන් තිබිලා තියෙන්නේ? එහෙමම ඇනලයිස් කරනවා. ඒ කියන්නේ බලනවා විශ්ලේෂණේ තොරතුරු බලනවා දත්ත නේද? හැමදාම තියෙන කාලගුණික වාර්තා ඔක්කොම පොඩ්ඩක් බලනවා. ඒවයි තියෙන සම්බන්ධතා ගැන. ඒවා හැම මාසෙම හැම දවසකම වැහැලාද නේද? මොන මාසය තුල වැඩිපුර වැහැලාද? එහෙම හැබැයි බලන්නේ පුතේ එක අවුරුද්දක නෙමෙයි. දැනට වසර 10ක සමහරට අවුරුදු 30ක විතර ඒවත් බලනවා යම් රටක. එහෙම බැලුවම එයාලට නිගමනයකට එන්න පුළුවන් ආබොලේ. අපි නිකන් ගමු. සාමාන්‍ය පුතේ අපි කියනවා ඔය මැයි ඉඳන් සැප්තැම්බර් වෙනකම් පුතේ නිරිත දිග මෝසම ක්‍රියාත්මක වෙනවා කියලා අහලා තියෙනවා ඇති. නිරිත දිග මෝසම් සුළං ඇති වෙනවා. ඒකෙන් හරියට වහිනවා. ගාල්ල පැත්තට හරියට වහිනවා. නේද? මේ මධ්‍ය කඳුකරේ බටහිර බෑවුමට හරියට වහිනවා. හරිද? එතකොට ඇත්තටම දිගටම වැහැලා අන්න බලනවා. හැම අවුරුද්දකම හැම මාසෙකම හැම දිනයකම කාලගුණ වාර්තා පස්සට බලාගෙන යනවා. පුතේ අවුරුදු ගානක ඒවා බැලුවම ඇත්ත තමයි මැයි මාසේ පුදුම වැස්සක් නේ වැහැලා තියෙන ලංකාවේ කොළඹ දිස්ත්‍රික්කෙට ගාල්ලට නුවරඑළියට අන්නමයි පුතේ ඒ විදියට විශ්ලේෂණය කරනවා මෙන්න මේ කාලගුණික තොරතුරු. ඒ කියන්නේ දීර්ඝ කාලයක් අන්න වෙනසක් එනවා නේද? කෙටි කාලයක් තුල සිද්ධ වෙන වෙනසක් නම් කාලගුණි. දීර්ඝ කාලීනව යම් කිසි නිශ්චිත ප්‍රදේශයක සිද්ධ වෙච්ච වෙනස් වීම අපි කියනවා දේශගුණය කියලා. ලංකාවේ දේශගුණය ක්ලයිමේට් එක. වා මේ වචන අහලා ඇති. නුවරඑළියේ ක්ලයිමේට් එක. නුවරඑළියේ දේශගුණය දැනට වසර 100ක් තිස්සේ පස්සට ගියත් නුවරඑළියේ පුතේ සීතලයි උෂ්ණත්වය අඩුයි. ඒ මාසවල එක මාසවල බලනවා උෂ්ණත්වය අඩු මාස හැමදාම එක සමානයි. හරිද? සමහර කාලවලදී උෂ්ණත්වය ඉතාම අඩුයි. යන්න බෑ වට හීතලයි නේද? ඒතකොට ට්‍රිප් යන එක කාලවකවානු තියෙනවා. ඒ වගේ ඒවා අපි තෝරගන්න. ඒතකොට අන්නේ දේශගුණික වාර්තා බලලා. ඒතකොට බලන්නේ දීර්ඝ කාලීනයි නේද? එහෙනම් ඔයාලට තේරෙන්න ඕනේ කාලගුණය කෙටි කාලීනයි දේශගුණය පුතේ දිගු කාලීනයි. ඔක්කොම බලනවා පසුගිය වාර්තා. එහෙනම් ලංකාව තුල වසර 30ක් තුල බදුල්ලේ කොයි විදියද දේශගුණය? කොළඹ කොයි වගේද? නුවරඑළිය කොයි වගේද? ත්‍රිකුණාමලය, හම්බන්තොට, යාපනයේ මෙන්න මේ නගරවල කොහොමද දේශගුණය වෙනස් වෙලා තියෙන්නේ? හරිද? එහෙනම් මම ඉතින් සමහර වෙලාවට බැලුවම ඔය දැන් පරිසරයේ ගස් කපනවා අරවා මේවත් එක්ක ඇත්තටම දේශගුණය වෙනස් වෙන්නත් පුළුවන්. හරිද? දැන් මිනිස්සු භාවිතා කරන එක ඉන්ධන දහනය වැඩි, කාබන් ඩයොක්සයිඩ් වායුව පරිසරයට එනවා වැඩි. ඒ වනුව කාලගුණය වෙනස් වෙන්න පුළුවන්. කාලගුණය වෙනස් වුණා කියන්නේ පුතේ දීර්ඝ කාලීනව මෙයක් වෙනස් වෙනවා. එහෙනම් කාලගුණය බලපානවා දේශගුණය කියන එකට. ඔන්න යාට පොඩි chart එකක් දාලා තියෙනවා. සාමාන්‍ය දෛනික උෂ්ණත්වය, සාමාන්‍ය වාර්ෂික වර්ෂාපතනය එක නගරවල බලන්න කොළඹ, නුවරඑළිය, හම්බන්තොට. හරිද? රයිට්. ඔන්නේ වගුව මම ඔයාලට ඔතන දීලා ඇති. එතන පල්ලෙහා පුතේ ප්‍රශ්න ටිකක් අහලා තිනවා A B C D. හරිද? පුරවමු දැන් පුළුවන්. වගුව බලලා පුරවන්නටක් දාලා. වගුව බලලා ඉක්මනට පුරව ගන්න. නගර තියෙනවා සාමාන්‍ය දෛනික උෂ්ණත්වය වසර 30ක් තිස්සේ නගර කිහිපයක කාලගුණ දත්ත තොරතුරු පහත වේ. දැක්කා නේද? වසර 30ක් බුදු අම්මෝ නේද? අවුරුදු 30ක් පස්සට ගිහිල්ලා. ඔක්කොම කාලගුණික වාර්තා චෙක් කරනවා. දීර්ඝ කාලීනයි පුතේ මේ දේශගුණය කියන්නේ දීර්ඝ කාලීනව. රයිට්. ඔයාගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට ටක් ටක් ගාලා උත්තර ලියන්න.
මොකද වෙන්නේ? හරි ටීචර්. හරිද? හොඳයි. කවිෂ්ක හරිද? හරි. පළවෙනි එකට උත්තරේ පුතේ සාමාන්‍ය උෂ්ණත්වයේ වැඩිම නගරය කොළඹ දාවේ. ඔව් ටීචර්. ඔව් 36.6ක් නේ. නුවරඑළිය 20.2යි. ආය හම්බන්තොට ගන්නයි නේද? මෙතන මේ ගන්න විදිය පැහැදිලි නෙමෙයිනේ. මේ වගුවෙන් ගන්න උපරිම උෂ්ණත්වය. මෙතන තියෙනවා පුතේ උෂ්ණත්වය උපරිම අවම කියලා. අවම කියන්නේ පුතේ අඩු නේද? අඩු. උපරිම කියන්නේ වැඩි. ඒතර කොළඹ උපරිමයක් වෙලා තියෙන්නේ 36.6 තමයි. කොළඹ තමයි වැඩි තිබිලා තියෙන්නේ නේද? මේ වකවාණු වල. ඒතර හම්බන්තොට 30යි. නමුත් මේකේ 30.6ක් චුට්ටක් වැඩි. එහෙනම් උත්තරේ පළවෙනි එකට කොළඹ. හරියක් දාගන්න. පළවෙනි එකට කොළඹ ලියලා නම් හරි. සාමාන්‍ය උෂ්ණත්වයේ වැඩිම නගරය කුමක්ද? කොළඹ. දෙවෙනි එක සිම්පල් B සාමාන්‍ය උෂ්ණත්වයේ අඩුම නගරය නුවරඑළිය. නුවරඑළිය නේද? අපෝ මෙන්න බලන්නකෝ. මෙතන උපරිමේ 20යි ගිහින් තියෙන්නේ. අවමේ 11.6යි. නුවරඑළිය. නුවරඑළිය පට්ටයි විතරයි නේද? ඔව් නියමයි නේද යන්න තියෙනවා. ආසයි නේද ඔයගොල්ලෝ යන්න නුවරඑළිය? ඔව් ටීචර්. මෙන්න ආසයි යන්න නේද? දැන් යන්න බැරි වුණානේ උග කාලෙක ඉන්නේ. නුවරඑළිය ගිහිල්ලා අර පෝනියෝ පිටේ ගිහිල්ලා ගිහින් තියනවද ඔයගොල්ලෝ? ඔව් ටීචර්. ඔව් නේද? මොකද අර තුරංග පිටිය නුවරඑළිය තියෙන්නේ. හරි ඊළාට ටීචර් මේක තියේද? ඔව් අනේ තියෙනවානේ. සල්ලි දීලා යන්න ඕනේ හැබැයි. අර පෝනියෙක්ගේ පිටේ යන්න පුළුවන්. ඔය අපි ගිහින් මේ සඳුදාවේ එහෙම අවුලක් නැද්ද? කොරෝනා නැද්ද? හිටියේ. ඔව් නේද? පසිදි. හරි පුතේ. පහන් දිනේ දැම්මි. පහන් දිලා ගිහිල්ලා. හරි. බයයි මම උඩ ඒ කියන්නේ යාගේ ඇඟේ යනකොට නේද ටිකක් බයයි ටොට්ටොක් ගාලා යා යනවනේ. නේ වටේම එක්කන් යනවා හැබැයි නේද? ඊළඟට C බලන්න උත්තරේ ලිව්වද කියලා වර්ෂාපතනය වැඩිම නගරය කුමක්ද කියලා අහනවා ඔයාගේ. කොළඹ. කොළඹද? හරිද? කොළඹ ටීචර්. කොච්චරයිද? 2519.7යි. නුවරඑළියට වැහලා තියෙන්නේ 1709.2යි. අන්න හරි 9.45යි. ඔව් ඒක හම්බන්තොට නේ. හම්බන්තොට. හරි. දැන් තේරෙනව නේද අපේ මහත්තුරු ටිකට? දැන් හොඳයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ පොඩි රස්සාවක් දුන්නා නන්නේ විශ්ලේෂණයක් කරගන්න පුළුවන්. වාර්තා ටික බැලුවා. ඔන්න කොහෙටද බොලේ වැඩිපුර වැහලා තියෙන්නේ? ඈ කොහෙටද බොලේ වැඩි උෂ්ණත්වය? අවම උෂ්ණත්වය, අවම වර්ෂාපතනය ඒව ටික අරගෙන ඒ මාමලට උදව් කරන්න පුළුවන් අපේ පැටවුන්ට. අන්න පුතේ ඒක තමයි මේ පාඩමේ අරමුණ. හරිද? ඔයාට පුළුවන් මේ තොරතුරු බලලා මේකෙන් නිගමනයකට එන්න පුළුවන්. නේද? දත්ත වාර්තාකරණය හොඳයිනේ අපේ 6 පැටව නියමයි නේද? පුතේ ඊළඟ එකට උත්තරේ කියන්න පුතේ මට. හම්බන්තොට. හරි පුතේ එහෙනම් හරි දාගන්න හරි 4ක් එන්න ඕනේ. කාගේවත් වැරදුන්නේ නැහැ නේ. වැරදුන්නේ නැහැ ටීචර්. එහෙනම් මේ දේශගුණය කියන එක ඔයාලට පැහැදිලිද? කාලගුණයයි දේශගුණයයි අතර වෙනස මොකක්ද කියන්නේ? කාලගුණය කියන්නේ කෙටි කාලයක් තුල. හැබැයි දේශගුණය කියන්නේ දිගු හැමෝටම පැහැදිලිද? හොඳටම තේරුණාද? හරි හොඳයි. රයිට් අපි ලියමු එහෙනම් දේශගුණය කියන්නේ මොකක්ද කියලා අහනවා. තුන්වෙනි පිටුවේ උඩම ලියමු. නිශ්චිත ප්‍රදේශයක තුන්වෙනි පිටුවේ උඩම ලියමු. දේශගුණය අනු කුමක්ද කියන එකට උත්තරේ. නිශ්චිත ප්‍රදේශයක දිගු කාලයක් තිස්සේ පුතේ දිගු කාලයක් කියන එක highlight කරන්න නැත්නම් වෙන පාට පෑනකින් ලියන්න. දිගු කාලයක්. අරයා කෙටි කාලයක් නේද? කවුද අරයා?
කාලගුණයක් නේද? කාලගුණයක් කෙටි කාලයක්. දිගු කාලයක් තිස්සේ පවතින වායුගෝලීය තත්වයයි. වායුගෝලීය තත්වය පැන මාරු කරන්න තියෙන්නේ. වායුගෝලීය තත්වය දේශගුණයයි. හරි ටීචර්. හරි නේද? දැන් තනියෙන් කියන්න පුළුවන්ද පුතේ කාලගුණයයි දේශගුණයයි අතර වෙනස මොකක්ද කියලා අහුවොත්? කාලගුණය කෙටි කාලයක් තුල පවතින ඔව්. වායුගෝලීය තත්වය දේශගුණයේ දිගු කාලයක් තිස්සේ පවතින වායුගෝලීය තත්වය. හරි නේද? දිගු කාලයක් තිස්සේ පවතිනවා නම් ඒක දේශගුණය. කෙටි කාලයක් තුල වායුගෝලයේ වෙනසක් වෙනවා නම් පුතේ ඒක මොකක්ද? කාලගුණය නේද? හරිද? එහෙනම් අපේ දරුවන්ට පුළුවන් වෙන්න ඕනේ කවුරු හරි ඇහුවොත් ඔයාගෙන් පුතේ මගදී හම්බ වෙලා ඒයි බබෝ නේද? කාලගුණයයි දේශගුණයයි කියන්නේ වචන දෙකක්ද? ඔයා කියන්නේ ඔව්. අහයි වාගේ මොකක්ද මේ වෙනස? දේශගුණය කාලගුණය. ඔයා පැහැදිලි කරලා දෙන්න පුතේ. කාලගුණය කියන්නේ කෙටි කාලයක් තුල අපේ පරිසරය වෙනස් වෙනවා මාමේ කියන්නේ නේද? නමුත් දිගු කාලයක් තිස්සේ යම් ප්‍රදේශයක වෙනස් වීම නැත්නම් කාලගුණික දත්ත පරීක්ෂා කරලා අපි එන නිගමනයක් තමයි ඇත්තටම දේශගුණය කියලා කියන්නේ. මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. උතේ දැන් අපි යනවා මෙන්න මේ කාලගුණ තොරතුරු නේද? මේ කාලගුණ තොරතුරු වර්ෂාපතනය වනින්නේ කොහොමද? උෂ්ණත්වය වනින්නේ කොහොමද කියලා ඔයත් එක්ක කතා කරන්න. හරිද? ඉතින් මම පුතේ මේකට එක එක උපකරණ තියෙනවා. මෙන්න බලන්න. මගේ ගාව තියෙනවා මේ තමයි උෂ්ණත්වමානය. පුතේ මේක මෙතන තියෙන පුතේ රසදිය පිරිච්ච බල්බ් එකක්. ඇතුලේ තියෙනවා පුතේ සිහින් කේශික සිදුරක්. සිහින් කෙස් ගහක් වගේ එකයි කේශික කියන්නේ. ඒ නලය තුල මේ ඇතුලේ තියෙන මෙතන තියෙන රසදිය එක පාට පුතේ පරිසරය රත් වෙනකොට මේ රසදිය පුතේ ප්‍රසාරණය වෙනවා. ඔයා සර් ඉගෙනුවා නේද ප්‍රසාරණය? සර් හරි මම හරි ඉගෙනුවා ප්‍රසාරණය නේද? ඔව් පරිමාව වැඩි වෙනවා. අන්න පරිසරයේ රත් වෙනකොට පරිමාව වැඩි වෙනවා රසදිය. වැඩි වෙනකොට පුතේ යා යනවා හීනියට මේම උඩට යනවා. ගිහිලා නවතින තැන අපි මේම උෂ්ණත්වමානය අරගෙන ඇස් මට්ටමේ තියලා අපි බලනවා පුතේ කොච්චර පරිසරයේ උෂ්ණත්වයක් තියෙනවද එක්කෝ නේද? ඔයා මං හිතන්නේ තාපයේ පාඩමේ සරුත් එක්ක ගස් යට උෂ්ණත්වය මැන්න පස්වල වලක් කාරලා එමීට මේ බල්බ් එක තියලා ඔයා බැලුවා උෂ්ණත්වය වතුර වලක මේක දාලා බැලුවා නේද? අපි පළවෙනි පාඩමෙත් ඕවා කරා. තාපයේ පාඩමෙත් ඔයා උෂ්ණත්වය මනින විදිය දන්නවා නේද? එහෙනම් පුතේ මේකේ රසදිය කඳ නතර වෙලා තියෙන්නේ පුතේ දැන් නම් ඔන්න උෂ්ණත්වය ඉන්න මම ඔයාට කියන්න මේක දිහා බලලා 32ක් වගේ පුතේ. ඔව් 31යි. දැන් පරිසරයේ උෂ්ණත්වය පුතේ ඔන්න 31යි. හරිද? පරිසරයේ රස්නේ නේද? උන රෑ වෙනකොට ටිකක් අඩු වෙන්නත් පුළුවන්. සීතල වෙනවනේ. මම මේක අයිස් වල තිබ්බොත් වෙන්න බොලේ උෂ්ණත්වය දඩ ගාලා අර රසදිය කඳ පහලට එනවා පුතේ. උෂ්ණත්වය අඩු වෙනවා සීතල වෙනකොට නේද? අපි මෙයා අරගෙන රුම් දාලා නුවරඑළියට ගියොත් මේ වෙලාවේ නුවරඑළිය උෂ්ණත්වය අපි හිතමු 15යි කියලා. පුතේ අපි මෙහෙ දැන් 31යි. නමුත් මෙයාව මං එකපාරට ඔයලත් එක්ක ගියොත් නුවරඑළියට මෙයාගේ රසදිය කඳ අඩු වෙනවා 15ට එනවා නේද? 15ට එනවා ආයි අපි ගාල්ලට එනවා බද්දේගමට. මෙන්න බොලේ ආපහු උෂ්ණත්වය නගිනවා. පුතේ නම් ඔව් මම සමහර තැන්වල දැකලා තියෙනවා ටීචර් උෂ්ණත්වය සෙල්සියස් අංශක 5යි. මේ ඒ වුණාට ටීචර් ඊර පායලා තියෙනෝනි. ඔයාගේ ගෙදර උෂ්ණත්වමානයක් තියෙනවද එහෙම ලොකු? නෑ ටීචර් මම අර තියෙනෝනේ ටීචර් සෙල්සියස් අංශක බලන්න. ඔය ෆෝන් එකේ තියෙන්නේ ඒ රටවල් වල ගහලා බැලුවාම ටීචර් එනෝනේ. ඔව්
එනවා පුතේ දැන් වෙලාවල් එනවා උෂ්ණත්වය එනවා එක එක රටවල් වල එක එක නගරවල නේද ඒවා සමහර වෙලාවට හරියන්නත් පුළුවන් වැරදෙන්නත් පුළුවන් පුතේ තොරතුරු දත්ත කවපුවානේ නේද දත්ත දීපුවා වරදින්නත් පුළුවන් දැන් නිකන් බලන්නකෝ ෆෝන් එකේ උෂ්ණත්වය වලගේ ප්‍රදේශයේ උෂ්ණත්වය කීයක්ද කියලා හරි දැන් ගියොත් අවුල් නේද දැන් යන්න එපා පස්සේ යන්න එනවා හොඳේ දැන් යන්න එපා දැන් ගියොත් මේකේ ලොග් අවුට් වෙලා යයි ෆෝන් එකේ අරව මේ ඔබන්න ගිහලා නේද හරි ඔන්නමයි පුතේ නා උෂ්ණත්වමානය තමයි අපි පරිසර උෂ්ණත්වය මැනගන්න උපකරණය වෙන්නේ අපි ලියමුද ඔයාට මම උදේ රූප ටික මේ කපලා අලවල එව්වා අලව ගත්තේ නැද්ද ටීචර් සෙල්සියස් අංශක 30යි 30යි හරියට පුතේ නේද මෙහෙ 31යි දැන් මම මෙතන ඉන්න දැන් ගේ ඇතුලේ ඉන්නේ ගේ ඇතුලේ මේ දොරවල් ජනෙල් ඔක්කොම වහලා තියෙන්නේ හරිද එතකොට රස්නේ පොඩ්ඩක් වැඩි ඒකයි 31 එළියට ගියොත් සමහරවිට 30 වගේ ඇති ඇයි උලනුත් එනවනේ එතකොට පොඩි උෂ්ණත්වය අඩුවීමක් එයි ඉතින් තනින් තනටමයි පුතේ උෂ්ණත්වය එකමද අපි තනකින් තනට උෂ්ණත්වය එකමද වෙනස්ද ඕ කට වෙනස් නේද වෙනස් වෙනවා නේද වෙනස් වෙනවා හරිද රයිට් අපි පුතේ උපකරණයේ රූපය අලවලා තියෙන්න ඕනේ මේ වගේ ඉන්න මම ඔයාලට මගේ එක පෙන්නන්න මොකද අපි ලියන්න යන්නේ වෙනස් නේද ඇලෙව්වා නේද හරි අන්නේ රූප ටික පුතේ අලව ගන්න ඕනේ ඔතේ මේ ලස්සන්ට මේ ඔන්න බලන්න මගේ ටියුට් එකක් මම ලස්සන්ට අලව ගත්තා ඔයාගෙත් තියෙන්න ඕනේ මෙහෙම හරිනේ නේද හරි එහෙනම් අපි ලියමු උෂ්ණත්වය කියන එක තමයි ඉස්සර වෙලාම තියෙන්නේ දෙවනි මැද කොටුවේ ලියන්න පුතේ මම මේ කියන එක කාලගුණ තොරතුරට අදාළ උපකරණය ලියන්න උෂ්ණත්වමානය උතේ ඒකකය දන්නව නේද ඔතන කොටුවේ ඉඩ තියෙනවා නම් ලියන්න සෙල්සියස් ලියමු උෂ්ණත්වය මනින ඒකකය ලියන්න මනින ඒකකය වෙනම තරුවක් දාලා ලියන්න මනින ඒකකය සෙල්සියස් අංශක සංකේතත් ලියා ගන්න පුතේ C නෝට් මෙහෙම නෝට් බිඳුව ඒකකය සෙල්සියස් අංශක මේ තමයි පුතේ අංශක කියන්නේ මේ බිඳුව අංශක මේ C කියන්නේ සෙල්සියස් කියනවා සෙන්ටිග්‍රේඩ් කියනවා ඕන එකක් හරි සෙල්සියස් ශරීර ඔන්න උපකරණයේ උෂ්ණත්වමානය ඒකකයක් අපි ඔතන ඉඳ තියෙන නිසා ලිව්වා සෙල්සියස් සංකේතෙත් දාන්න C නෝට් ඔන්නමයි පුතේ දෙවනි එක්කෙනා මංගාව ඉන්නවා දැන් අස්සන එක්කෙනෙක් එනවා මම ඔයාලට පෙන්නන්නම් ඔන්න බලන්නකෝ ඒ තමයි කවුද දෙවනි එක්කෙනා තමයි පුතේ වර්ෂාපතනය මනින එක්කෙනා අපි මනිමු නේද අපි මනිමු වතුරක් තියෙනවා මගේ ගාව මෙන්න බලන්නකෝ නියම ගැජමැටික් එකක් තියෙනවා සාමාන්‍ය පුතේ මේ තමයි ඔන්න මේක අපි කියනවා මොකද්ද මේ වර්ෂාපතනය මනින වර්ෂාමානය මේකට කියන්නේ පුතේ වර්ෂාමානය රේන් ගේජ් ඉංග්‍රීසියෙන් කියනවා රේන් ගේජ් හරිද මේක තව කෑල්ලක් තියෙනවා ඔයාලට පේනවා පුනීලයක් නේද පුනීලයක් හැමෝම බලා ගන්න පුතේ හැමෝම බලා ගන්න හරිද මම මේක ඉස්සරහට පෙන්නන්න එතකොට මේ ඇත්ත වර්ෂාමානයක් නමුත් ඔයාට තියෙනවා අච්චුපතේ පෙළපතේ තියෙනවා වර්ෂාමානයක් ගෙදරදිත් හදන්න පුළුවන් ඉන්න මම ඔයාට ඒක කියලා දෙන්නම් හදන විදිය හරිද රයිට් මේ තියෙන්නේ පුතේ එතකොට මේ වර්ෂාමානය ඔන්න අපි ඔම දානවා මේක පුනීලේ ඇතුළට හරි ඔබ තියලා බලන්නකෝ ඔන්න බලන්නකෝ හරි ඔහොම තියලා මේක එළිය තියන්න ඕන අහන් ඉන්න මේක එළිය තියනවා අපි පොළවෙම තියන්න එපා පුතේ පොඩක් ගඩොලක් වගේ පොඩි උසකින් තියන්න ගොඩක්ම උසකිනුත් නෙමෙයි චුට්ටක් සාමාන්‍යයෙන් පොඩි උසකින් තියන එක තමයි වඩා හොඳ හරිද නැත්නම් අර බිමට වැටෙන වතුරත් සමහර වෙලාවට එකපාරට
නේද? බෝලයක් වගේ මේ මොනවාද මේ උඩට આવොත් ඉන්නේ බෝලයක් රබර් බෝලයක් අපි මේ ගැහුවාම ඒක උඩට එනවනේ. සමහර වෙලාවට වතුර ටික වැටෙන මේ හයියෙන් වර්ෂාව වහින වෙලාවක නේද වලවල් හැරෙනෝනේ පොළවේ. ඒතකොට ආයෙ චොස් ගාලා උඩටත් වතුර එන්න පුළුවන්. ඒතකොට වැරදි. ඒ නිසා අපි මෙයාව ටිකක් ගඩොල් දෙක තුනක් හරි ලෑල්ලක් හරි නේද එළියේ තියෙන මොකක් හරි එකක් උඩකින් තියන්න. උතේ අපි හිතමු ඔන්න ඔයාගේ ගෙදර මේ වගේ එකක් තියෙනවා නම් අපි හැමදාම උදේ 8ට විතර හැමදාම උදේ 8ට විතර ඒ කියන්නේ පැය 24ක් තුල ඔයාගේ ගෙදරට කොච්චර වර්ෂාපතනයක් ආවද කියලා ඔයාටම බලා ගන්න පුළුවන්. මම මේක ගිහිල්ලා ඔන්න දැන් වෙලාව කීයද අපි හිතමු 3:00යි 3:23යි. මම මේක එළියෙන් ගිහලා තියෙනවා මං ආපහු හෙට හවස 3:23ට මම බලනවා මේකට වතුර වැස්සනම් තමයි එන්නේ නේද? වහින්න නැත්තම් ඉතින් වතුර නේ. පුතේ කොච්චර ආවද කියලා කොහොමද බලන්නේ? මෙයාව ගන්න ආපහු. මෙයාව අයින් කරන්න. හරි මෙයාව අයින් කරනවා. අයින් කරලා අපි මේකේ තියනවා පුතේ තව මෙන්න මෙහෙම ගැජමැටික් එකක්. මොකද්ද මේ? මේක තමයි මිනුම් සරාව. මෙෂරින් සිලින්ඩර් එක. මේකත් මේක ඇතුලේ දාලා තමයි තිබුණේ. මම දැන් මේ එළියට ගත්තා. හරි. එතකොට මෙයා ඔන්න වෙනම තියාගන්න. දැන් මොකද කරන්නේ? ඔයාට මම වතුර චුට්ටක් නිකන් දාලා පෙන්නන්න. ඔන්න ඔයා හිතන්නකෝ අපි මේක එළිය තියලා තියෙන වෙලාවක ඔන්න මම වතුර දැම්මා. හරිද? ඔන්න වැස්සනින් ඊයේ රාත්‍රී වැස්සා. නේද? අපි උදේ පාන්දර බලනවා. ඒතර කොච්චර වැහැරද කියලා ඊයේ රාත්‍රිය තුල. උතේ මෙන්න මේ තමයි මිනුම් සරාව. මේකට එමීට මේ වතුර ටික අපි පුරවනවා නේද? පුරවලා මෙන්නමයි පුතේ මම ලං කරන්නම් ඔයාට මේක කැමරේකට ඉන්න ඔන්න මේ තියෙන පුතේ ඔයාට පේනවා පරිමාණයක් නේද? මේ පරිමාණයක් තියෙනවා. ඒ පරිමාණය මිලිමීටර් වලින් තියෙන්නේ. මිලිමීටර්. එතකොටමයි පුතේ මිලිමීටර් කොච්චරක් වර්ෂාපතනයක් වැටුණද කියලා අපිට මේකෙන් සුටුස් ගාලා කියව ගන්න පුළුවන්. දැක්කද? මේකෙන් බලනවා මම දැන් මෙතන පිරෙව්වේ කියනනම් ඔන්න මිලිමීටර් පුතේ පේන්නේ නැහැ පුතේ මට ඇස් දෙක පේන්නේ නැහැ. 30යි මිලිමීටර් 30ක 30 රේඛාව ගාව තමයි තියෙන්නේ. එහෙනම් මම කියනවා මේ සන්දරවල ප්‍රදේශයේ වර්ෂාපතනය පැය 24ක් තුල මිලිමීටර් 30ක වර්ෂාපතනයක් ඔන්න අපට ලැබිලා තියෙනවා. හරිද? මිලිමීටර් 30ක වර්ෂාපතනයක් ලැබිලා තියෙනවා. පුතේ සමහර වෙලාවට දැන් හොඳටම ගොඩාක් වහිනකොට නේද? මේක පිරීලා ඉතිරිලා යන්නත් පුළුවන්. එතකොට කියනවා මොකද්ද? එතකොට මේකේ මැන බලනෝ නේද? එක්ක මේකට වැඩිය ලොකු මිනුම් සරාවක් ගන්න වෙනවා. එහෙම ලොකු මිනුම් සරාවක් අරගෙන අපිට කියන්න වෙනවා. ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති. එතකොට මේක පිරීලා ඉතිරිලා ගියොත් අපි කොහොමද වර්ෂාපතනයේ අගය දෙන්නේ? එතකොට කියන්නේ මයි පුතේ අපි හිතමු මිලිමීටර් 100ට වඩා අධික වර්ෂාපතනයක් සන්දරවල ප්‍රදේශයට ලැබිලා තියෙනවා කියලා අන්න එහෙම කාලගුණ වාර්තාව දෙන්න පුළුවන් නේද? අහලා තියෙනවා එහෙම. බදුල්ල නගරයට මිලිමීටර් 75ට වඩා අධික වර්ෂාපතනයක් ඊයේ දවස තුල ලැබී ඇත. අන්න එහෙම කියන්නේ පුතේ මේකෙන් මැනලා නේද? සමහරවිට මේක පිටාර ගිහිල්ලා එතකොට කියනවා මේකට වඩා වැඩි වර්ෂාපතනයක් අන්න ලැබිලයි කියලා. පුතේ අපි ගෙදරදී හදාගන්න විදිය අහන් ඉන්නකෝ නේද? ගෙදරදී හදාගන්න විදිය තමයි අපිට ගන්න වෙනවා ළමයි. මේ තියෙන පුතේ මං කිව්වේ ඒ කියන්නේ බිම නෙමෙයි තියන්නේ මේ වගේ මේ ලස්සන එකක් මෙතන නේද? පොඩි මේ මොනවාද නිකන් අර යකඩ වලින් හදපු උපකරණයක්. ඒක ඇතුලේ තමයි වර්ෂාමානි බස්සලා තියෙන්නේ. වර්ෂාමානය ඇහුණා නේද නම? හරි. ගෙදරදී හදාගන්න විදිහ මම ඔයාලට කියන්නම්. ඔයා ගන්නකො මෙගා බෝතලයක්. ස්ටෑන්ඩ් එකක් මට වචනය ආවේ නෑ අනේ සත්සර නේද? ස්ටෑන්ඩ් එකක්. ඔව් ස්ටෑන්ඩ් එකක් මේ ඉස්සලා තිබුණේ. පුතේ ගන්න ඔයා අම්මත් එක්ක කොයි යනවනේ පුඩ් සිටියේම ගියාම ගෙනියන්න මේ අර බීම් එකක් ලොකු. බීම් එක ඕනනම් ඔයා බොන්නේ නැත්තම් හලන්න.
නෑ අපි බොන්න ඕනේ. වැඩිය බොන්න හොඳ නෑ ඉතින්. ඔය කලාතුරකින් ඉතින් පොඩ්ඩක් ඔය කොකා කොලා වගේම නම් බොන්න එපා. ඔය නිකන් ඔරෙන්ජ් ක්‍රෂ් එකක් ලෙමනේඩ් නේද ඔය තියෙන්නේ ක්‍රීම් සෝඩා. ඔව් ඔයාලා කැමති නෙක්ටෝ නේද? කට රතු වෙනවා අපේ ගෑනු ළමයි ආසාරිම නෙක්ටෝ බොන්න. නේද? එහෙම මොනවා හරි. ඔව් ආසයි නේද නෙක්ටෝද බොන්න ආස ක්‍රීම් සෝඩාද? ටීචර්. ඔව් නෙක්ටෝ. රතු පාට වෙන්නේ දිවයි කටයි දත් ටිකයි ඔක්කොම සතු පාටයි නේද? පුතේ එහෙම අරගෙන එහෙම නැත්තම් ඔය කාගෙන් හරි මෙගා බෝතලයක් ඉල්ලගෙන කපන්නමයි පුතේ ඒක මේ ආකාරයට. ඒ කියන්නේ 4න් 3කට උඩින් වගේ කපන්න. කපන්නේ ඇයි? මෙන්න මේක හදාගන්න. ඒ බෝතලේම අර මූඩිය තියෙන පැත්ත අපි යටට නමමු. මෙන්න මෙහෙම. ආන්න දැක්කද? මේව කපලා ඒකම මේක ඇතුලේ බැස්සුවා. ඒක හරියට මෙන්න මෙයාට. දැන් මේ 70 වර්ෂාමානයක් මගේ අතේ තියෙන්නේ. ඔයා මෙගා බෝතල් එකේ කොටසක් කපලා ඒක හරියටම බස්සන්න පුතේ ඇතුලේ. අන්න ඔයා හදාගත්තේ එතකොට මෙයාව. හරිද? මෙයාව හදාගත්තා. ඔන්න ඇතුලේ මේකේ පේන්නේ නැහැ මේක තඹ වර්ෂාමානයක්. තඹ වලින් තමයි හදලා තියෙන්නේ. හරිද? තඹ. එතකොට මයි පුතේ ඔන්න දැන් මේක අපි එළිය අර විදියට තියලා තියෙනවා ස්ටෑන්ඩ් එක හරි නේද? මොකක් හරි උඩක හරි ඔයා මේක තියලා තියන්න. දැන් මේ වතුර එකතු වෙලා නේද? හැබැයි වතුර එකතු වෙන්න කලින් අපිට පොඩි වැඩක් කරන්න වෙනවා. මොකක්ද දන්නවද? ඔයා වතුර ටිකක් දාන්න ක්‍රීම් සෝඩා. අනේ ක්‍රීම් සෝඩා එකක් මතක් කරන ඔය පාර මට. ඔයා වතුර ටිකක් දාලා පුතේ කොච්චරද දන්නවද? අපි දාමු සෙන්ටිමීටර් 1ක් විතර. මෙගා බෝතලයට ඇතුළට මෙන්න මෙතනම ලියන්නම්. සෙන්ටිමීටර් 1ක් උසට වතුර දාගන්න. හරිද? දාලා ඔයා ගාව ගෙදර තියෙනවා නම් පොඩි නිකන් මේ මිනුම් සරාව වගේ නිකන් උස තව වීදුරුවක් ගන්නකො කමක් නැහැ. මේ වගේ උස වීදුරු තියෙනවා. හරිද? එහෙම එකක් අරගෙන ඒක දානවා. ඔන්න බලන්න. ඒ තමයි මෙයා. ඔන්න මේ වගේ පොඩි පටු නලයක් ගන්න. පටු වීදුරු නලයක් ගන්න. අරගෙන ඔයා මෙතන මේකට දාගත්ත සෙන්ටිමීටර් එකේ වතුර මේකට දාන්න. හරි. දැන් මේකට දාන්න. පුතේ දාලා මොකද දන්නවද කරන්නේ? ඔයා කපා ගන්න ඕනේ චූටි කඩදාසි තීරුවක්. කඩදාසි තීරුවක් පෙන්වන්න මට ඔයා ගාව තියෙන. කඩදාසි තීරුවක්. අපි මේ කොලේ හිටමු පුතේ. මේ කොලෙන් හරිද? ඔන්න ඔයාලට ගෙදරදී කරන්න හොඳේ වර්ෂාමානය හදලා ඔයාගේ ගෙදර කාලගුණ විද්‍යාව දෙපාර්තමේන්තුවක් බවට පත් කරන්න බලන්න. උපකරණ ටික හදලා මාර ලස්සනයි පුතේ ඒතකොට. මේම කඩදාසි තීරුවක්. මේක කපලා ගන්න. මේක කපලා ගන්න මම පොඩ්ඩක් ඉගලා ගන්නම්. පොඩි කෑල්ලක් ගමු. මේම කඩදාසි තීරුවක් ගන්න. මේ කඩදාසි තීරුව ඔයා අර ගත්ත මේ වාදනයේ තියනවනේ. ඒකේ අලවන්න පුතේ. ඒකේ අලවන්න. අර යට ඉඳන් අලවන්න. යට ඉඳන් හොඳේ. උඩ ඉඳන් නෙමෙයි මොකෝ අපි වතුර දැම්මාම යටට යන්නේ. ඒ නිසා අලවන්න. ඔක දිගට අලව ගන්න ඔයා ගන්න වීදුරු භාජනයේ ප්‍රමාණයට අලව ගන්න. අලවලා ඔයා දැම්ම නේද දැන් මේ වතුර ටික දැම්මට පස්සේ පුතේ ඔයාට එනවා සාමාන්‍යයෙන් හොඳ උසක් ඒවි. සෙන්ටිමීටර් 1ක උසක්. ඒක ඔයා කරන්න ඕනේ පුංචි කොටස් සමාන කොටස් 10කට ඒ සෙන්ටිමීටර් 1 බෙදා ගන්න. තේරුණාද? සෙන්ටිමීටර් 1 හරියට ඔයාගේ අඩි කෝදුව තියෙන්නේ පුතේ නේද? අඩි කෝදුවේ සෙන්ටිමීටර් 1 පොඩි චූටි කෑලි 10කට ආයි බෙදලා නේද තියෙන්නේ? අන්න ඒ එක කෑල්ලක් මිලිමීටර් 1යි. ඒ එක කෑල්ලක් පුතේ මිලිමීටර් 1යි නම් ඔයාට මේකේ හරිද? මේ තීරුවේ මේ තීරුවේ ඔහොම සෙන්ටිමීටර් 1 ඔහොම අපි හිතුවොම කෑලි 10කට බෙදා ගන්න. ආන්න පෑනින් බෙදා ගන්න, පැන්සලෙන් බෙදා ගන්න. කොමිනවා දුක්ගම් බොන ගන්න. හරි නේද? එහෙනම් මේ පටිය ඔන්න පුතේ ඔයා අලව ගත්තා. දැන් ඊට පස්සේ මොකද කරන්නේ? දැන් 1 සෙන්ටිමීටරයයි. ඒ ඔයා
හදාගත්ත සෙන්ටිමීටර් එකේ ප්‍රමාණය තව සෙන්ටිමීටර් එකක්. ඔයාට අඩිකෝදුව පාවිච්චි කරලා ඔන්නම් මේ සෙන්ටිමීටර් 1 සෙන්ටිමීටර් 2 සෙන්ටිමීටර් 3 ඒ විදිහට පරිමාණ කඩදාසි තීරුව හදා ගන්නත් පුළුවන්. ඒව නැත්තම් ඔයාගේ හිතුමනාපෙට සෙන්ටිමීටර් එකක් උසට ජලය පුරවලා ඒක කෑලි 10කට බෙදලා ඒ වගේ ඒවා තව ඉහළට උතේ දාගෙන යන්න. හරි. ඒ කියන්නේ මෙහෙම කොටස් වලට කඩාගෙන යන හැම කොටසක්ම ඔයා කෑලි 10කට නැවත බෙදන්න ඕන. කෑලි 10කට. ඒතර එක කෑල්ලක් උතේ මිලිමීටර් 1යි. අන්න එනම් වැඩේ ඉවරයි දැන්. තේරුණාද? වැඩේ ඉවරයි. ඔයා එතකොට මේක එළියේ තියලා තියෙනවා. හැමදාම ඔයා උදේට හරි හවසට හරි පැය 24ක් ඇතුළත ඔයාගේ ගෙදරට කොච්චර වතුර වැටිලාද කියලා ඔයාටම හොයාගන්න පුළුවන්. දැක්කනේ නේද? අපි ලියමු එහෙනම්. ලියන්න පුතේ සිම්පල් B වල කොටුවේ. එතන මම හිතන්නේ රූප දෙකම අලවලා තියෙනවා නේද? රූප දෙකම ඇලෙව්වා. ඔයා කොහේ හරි තැනකින් ලියන්න වර්ෂාමානය කියලා. නම ලියන්න එපේ. අපි උඩේ කෙලිවි උෂ්ණත්වමානය. ඒ වගේ වර්ෂාමානය. වර්ෂාමානයේ හදන රූපයක් තමයි ඔය දීලා තියෙන්නේ. අච්චුපතේ තව වැඩි විස්තර තියෙනවා පුතේ. ඔයා ඕනනම් කියව ගන්න. මම ඒවා ක්ලිප් එකට දැම්මේ නෑ. මේක හදන විදිය. මෙගා බෝතලේ අරන් කපලා ඒක පුනීලේ වගේ යටට හදලා ඊට පස්සේ සෙන්ටිමීටර් එකක් වතුර දාලා ඒක මේ වෙන වීදුරු උපකරණයකට දානවා. ඒක කඩදාසි පටියක් කෙලෙව්වා සෙන්ටිමීටර් එක කෑලි 9 10කට බෙදුවා. එක කෑල්ලක් මිලිමීටර් 1යි. ඔන්න හදන විදිය. හරිද? right. ඊළඟට වයිපතේ අපි යනවා ඔන්න වර්ෂාමානයේ නම් හරි නේද? එහෙනම් උෂ්ණත්වය මනිනවා උෂ්ණත්වමානයෙන්. වර්ෂාපතනය මනිනවා වර්ෂාමානයෙන්. යමු ඊළඟට නේද? තව තියෙනවා උපකරණ අපිට අද දවසේ. ඒ කවුද බලමු? මෙන්න බලන්න. සුළඟේ වේගය. පුතේ සමහර වෙලාවට අපි එළියේ ඉන්නකොට නේද? සුළඟ යන්තම් එනවා. වෙන්න බෝලේ සමහර අර බුදු අම්මෝ ගස් කොළන් එහෙමනේ හතර වටේට වැනෙනවා. අපි බයයි. ඒ ඇතුළට එනවා. අම්මා කියනවා ඒ ඇතුළට එන්න. ওই ගස් කොයි වෙලේ කඩන් වැටෙයිද දන්නේ නැහැ. එහෙම කියලා වාට බනින්නේ නේද? අන්න වයිපතේ වේගයක් තියෙනවා සුළඟට. මොකද්ද තියෙන්නේ? වේගයක් තියෙනවා සුළඟට. අපි කොහොමද ওই සුළඟේ වේගය මනින්නේ? ඔන්න පුතේ පොල් කටුද මේ? ඔව් පොල් කටු ගන්නත් පුළුවන්. ඔයාට යෝගට් කෝප්ප ගන්නත් පුළුවන්. ඔයාට ප්ලාස්ටික් බෝල තියෙන කඩේ තියෙන රුපියල් 10ක් වගේ වෙන්නේ ප්ලාස්ටික් බෝලයක්. අරගෙන හරියටම දෙකට කපන්න. හරි බෝල දෙකක් ගත්තා නම් වැඩේට ඇති. එතකොට පළු 4ක් එනවනේ. මේකට ඕනේ පළු 3යි. කප් 3 පුතේ දාලා කැරකෙන විදියට හදාගන්න අච්චු පොතේ තියෙනවා ඒක හදන විදිය. හරි ඔයාට ඒක කියවුවම තේරෙවි. එතකොට කවුද මෙයාගේ නම? මෙයාගේ නම තමයි පුතේ කෝ එක ගියා. අනිලමානි. අනිලමානි නේද? අනිලමානි. අන්න හරි පුතේ. අනිලමානි. අනිලමානි. අනිල් කියන්නේ කවුද? ලේනා. දෙමළෙන්නේ. තවිස්ක. ලේනට නේද අනිල් කියන්නේ? අවව් නේද? එයාගේ මානය නෙමෙයි. නේද? එයාගේ මානය නෙමෙයි. මේ කියන්නේ පුතේ සුළඟේ වේගය මනින උපකරණය තමයි අපි කියනවා අනිලමානය. ඔයාගේ බහුවර්ණ ප්‍රශ්නවල මේවා එනවා 6 පන්තියේ. අවසාන වාර පරීක්ෂණයේ මට කියන්න පුතේ එක්කෙනෙක් තනියෙන් විස්තර කරන්න බලන්න අනිලමානය කොහොමද අපි වේගය මැනගන්නේ කියලා. පුළුවන්ද? නිකන් Tamanට හිතන විදියට කියන්න. දැන් සුළඟ හෙමින් යනවනම් මෙයා කරකැවෙනවා පුතේ මෙයා. කොහොමද කරකැවෙන්නේ? හෙමින්. සුළඟ හෙමින් එන්නේ. අනේ හෙමින් අන්න යනවා. පුතේ අයියෙන් උලඟෙනවා. නේද? මේක කරකැවෙනවා මේක කැඩිලා යන කරකැවෙනවා. අන්න ඔයාට පේනවා මෙයා වේගයෙන් කරකැවෙනවා නම් සුළඟ වැඩි, වේගය වැඩි උලඟේ. මෙයා නිකන් ඔය බල්ලා කොළඹ යන්නේ වගේ එමින් ආයි නවතිනෝ ආයි සුට්ටක් දුර යනවා ආයි පොඩ්ඩක් දුර එමින් නවතිනෝ අනේ උලඟට වේගයක් නැහැ වගේ නේද?
චුට්ටක් නිකන් ඔය නිකන් උලගෙනකොට එහෙමින් පොඩ්ඩක් යනවා ඉස්සරහට. ආයි ටීචර් පොඩ්ඩක් ඇවිත් එයි කියන්න. ටීචර් වර්ෂාමානයට මේ එකක් ලිව්වේ නෑ නේද? මොකද්ද? ඒකකේද? ඔව් ටීචර්. ඒකේ පුතේ එතන ඉඩමදි නිසා ඔයාට ඕනනම් අර සිම්පල් B කියලා තියෙන වර්ෂාපතනය එතන ඉඩ තියෙනනේ ඒකකය මිලිමීටර් කියලා ලියා ගන්න. ඒකකය මිලිමීටර්. මමත් ලියාගත්ත එතනින් නේ. පේනවද බලන්න. වර්ෂාපතනය මිලිමීටර් වලින් මනින් ඒකකය. හරි ටීචර්. හරි නේද? හරි. ඔන්න අනිලමානය මගින් මනින්න එතකොට සුළඟේ වේගයනේ. පුතේ මේක පොඩි ගාණක් හදන්න පුළුවන්. ඒ කොහමද? අපිට ඕනේ මේකට ඔරලෝසුවක් ඕනේ. අපේ අතේ බඳින ඔරලෝසුව හරි, බිත්තියේ ගහලා තියෙන එක හරි, නැත්තම් පුතේ විද්‍යාගාරේ තියෙනවා ස්ටොප් වොච් එක. ෆෝන් එකේ තියෙනවා. නේද? ෆෝන් එකේ තියෙනවා ස්ටොප් වොච් එක. විරාම ගටිකාව. අපි ඒකට කියන්නේ පුතේ විරාම සතිකාව නෙමෙයි. මේ ගයන්න. ගටිකාව. විරාම ගටිකාව. හරිද? ස්ටොප් වොච් එක. අපි මොකද කරන්නේ? උලඟ එන වෙලාවට යම් ටයිම් එකක ඔයා ස්ටොප් වොච් එක දානවා. දාලා ඔයා අපි හිතමු මිනිත්තු 5 ටික් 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 ගානවා නේද? මිනිත්තු 5. ඒ කියන්නේ මිනිත්තු කියන්නේ පුතේ විනාඩි. ඔයා බලනවා විනාඩි 5ක් තුල මෙයා කොච්චර වට ප්‍රමාණයක් කරකැවෙනවද කියලා. ඔන්න ඔයා එකතරක් හිතා ගන්න. මෙතනින් පටන් ගත්ත කියමු. මෙතනට ආපහු මෙයාම එන්න ඕන. මේකේ ඔන්න අපි අංක කරනවා 1 2 3. හරි එක තැනකින් හිතන්න. මෙතන හිතමු එනවා. මෙතන ඉඳන් මෙයා මෙතනට එනවා. ආයි මෙයා මෙතනට එනවා. මෙයා මෙතනට යනෝනේ. අන්නමයි පුතේ. ඒතර 1 කියන ඉලක්කම ගහපු එක ආයි කරකැවිලා 1 එනකොට නේද වටයක් ආපහු යා කරකැවිලා ආයි මෙතනට එනකොට වට 2යි. ආයි කරකැවිලා ආයි මෙතනට එනකොට වට 3යි. ඔයා ගණන් කරනවා මිනිත්තු 5ක් තුල මේ අනිලමානය කී පාරක් වට යනවද කියලා. පොඩි සමීකරණයක් තියෙනවා පුතේ. පොඩි සමීකරණයක් තියෙනවා. මෙන්න බලමු අපි මේ සමීකරණය තියනවද බලමු. පොඩ්ඩක් ඉන්න ඈත ඇත්ත එක. ඉන්න මම මෙතන ලියන්නම් එහෙනම්. සුළඟේ වේගය මනින අපිට මනින්න පුළුවන් එහෙනම් කොහොමද දන්නවද? සුළඟේ වේගය අපි මනිනවා මෙන්න මෙහෙම හොයනොත් සුළඟේ වේගය සමානයි පුතේ කැරකෙන වට ගණන. කැරකෙන වට ගණන. හරි බෙදුවා කාලය. හරි අන්න පුතේ මිනිත්තු ගණන. හරිද? තප්පර ගානට හොයන්න පුළුවන්. එතකොට එන්නේ පුතේ දැන් කාලේ අපි පොඩි ගානක් හදමු. අපි හිතමු වට 10ක් ගියා. වට ගණන 10යි. කාලය මිනිත්තු 5යි. 10 බෙදීම 5 පුතේ ඊයේ උත්තරේ 10 බෙදුවාම 5යි 2යි අපිට ඔන්න ඔය සුළඟේ වේගය නැත්තම් ශීඝ්‍රතාවය. ඔන්න පුතේ වචනයක්. සුළඟ හමන ශීඝ්‍රතාවය චූටි ගානකින් හදන්න පුළුවන්. පුතේ ශීඝ්‍රතාවයක් හොයන්නේ ඒකක කාලයකට. ඒකක. ඒ කියන්නේ දැන් මිනිත්තු 5න්නේ. එහෙනම් මිනිත්තු කීයකටද? එකකට. මිනිත්තුවකට කොච්චර වට ගියාද? අන්න පුතේ අපිට එනවා ඒ සුළඟේ වේගය නැත්තම් සුළඟ හමන ශීඝ්‍රතාවය. කොහොමද બોලේ ඒකකය දාන්නේ නේද? මිලිමීටර් කියලා දාන්නේ සෙන්ටිග්‍රේඩ් කියලා දාන්නේ නැහැ. පුතේ මෙන්න බලන්න ඒකකය හදන විදිය. හරි මේ පහළ තියෙන එක්කෙනා මං උඩින් ලියනවා මිනිත්තු මිනිත්තුවට වට ගණන. අන්න පුතේ ඒකකය හදන්න වෙන්නේ අපිට එහෙම මිනිත්තුවට වට. එහෙනම් පුතේ වට ගණන 20යි නම් මිනිත්තු 5කදී වට 20ක් ගියා නම් වේගෙන් යනවා මිනිත්තු 5කදී වට 20ක්. එහෙනම් කොච්චරද ශීඝ්‍රතාවය? 20 බෙදීම
5. මිනිත්තුවට වට මෙතන 20 ආවොත් කීයද? 4යි. මිනිත්තුවට වට 4යි. අන්න පුතේ වේගය හොයන විදිය. වේගය හොයන විදිය. ඔයා අපි හිතමු බත් කනවා. අම්මා වෙලාව දාගෙන ඉන්න ස්ටොප් වොච් එක මෙයා කොච්චර බත් කටවල් ගානක් විනාඩි 10කදී කනවද? එතකොට එන්නේ පුතේ කෑමේ ශීඝ්‍රතාවය. අම්මෝ මේ කන ශීඝ්‍රතාවය. අපි හිතමු මිනිත්තු 10ක් යනකොට බත් ගුලි කාලා තියෙනවා අම්මා ගණන් කරනවා. බත් ගුලි කාලා තියෙනවා 20ක්. මිනිත්තු 10කදී බත් ගුලි 20යි. එහෙනම් කෑමේ ශීඝ්‍රතාවය කොහොමද හොයන්නේ? 20 බෙදීම 10. මිනිත්තුවට බත් ගුලි මිනිත්තුවට බත් ගුලි අන්න කීයක් එනවද? 20 බෙදීම 10 කියන්නේ මිනිත්තුවකට මේක බත් ගුලි දෙකක් ගිලලා මිනිත්තුවක් යනකොට බත් ගුලි දෙකක් ගිලලා කෑමේ ශීඝ්‍රතාවය. එනම් පුතේ මේ තියෙන්නේ සුළඟේ වේගය. අපි හොයනවා මිනිත්තුවට වට. මේක මිනිත්තු නැතුව පුතේ ආට කිව්වොත් අපි හිතමු පැය දුන්නා කියලා. පැය ගානක්. හරිද? පැය 5කට අපි හිතමු වට ගියා පුතේ 1000ක්. 1000ක් කරකැවිලා. එහෙනම් මට ඔයා ඒකකය හදලා කියන්න ඉස්සෙල්ලා දාන හදන්න බෙදන්න. 5න් බෙදනවා. 5 2යි 0යි 200යි. 200යි මොනවද ඒකක? පැයට වට. නේද? අන්න හරි තේරුණා. පැයට ඉස්සෙල්ලා ගත්තේ මිනිත්තුවටනේ. යට ඉන්න එක්කෙනා ඉස්සරහින් ලියන්න හොඳේ. හරිද? පැයට වට 200යි. පුතේ දැන් ඔයාලා තනියෙන් කියන්න ඕනේ. හරිද මං අහන එකට. පැය නෙමේ පැටව. තප්පර. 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 පුතේ තප්පර. තප්පර අපි බලමු. තප්පර 5කදී නැත්නම් තප්පර 10කදී වට යනවා 20ක්. මට කියන්න පුතේ උත්තරේ ඉස්සර වෙලා 20 බෙදීම 10 උත්තරේ 2යි. තප්පරයට 2යි. හා තප්පරයට 2යි. තප්පරයට 2යි. තප්පරයට 2යි. නේද? ඔව් වට හැලුනේ. තප්පරයට වට 2යි. අන්නාරි පුතේ ඔය තියෙන්නේ වෙඩි වගේ නේද? සුළඟ හමන වේගයටත් වැඩි වේගකින් උත්තර දුන්නා. තප්පරයට වට. පුළුවන් ද හැමෝටම? තප්පර වලින් දුන්නත්, පැය වලින් දුන්නත්, මිනිත්තු වලින් දුන්නත් ඔයාට අනිල මානේ වට ගණන ඔයා බෙදන්න පුතේ කාලේ අපට එනවා සුළඟේ වේගය කොච්චරයිද කියලා. පුළුවන් නේද? හරි හරි. වට 2යි. හොඳයි හොඳයි. පුතේ නම් අලවන්න මැදින් ලියන්න පුතේ උපකරණයේ නම අනිලමානය. අනිලමානය තුන්වෙනි එක සුළඟේ වේගය c නේද? ඔයාගේ ලියාගත්ත ඈ අගත්ත ටීචර්. ලියාගත්ත නේද? හා මේ වේගයෙන් මයින් විදියට ලියා ගන්න දෙයක් ටික තියෙන හින්දා නෑ එහා පැත්තේ පුතේ සමීකරණ දාලා තියෙන්නේ හොඳේ. ඕන්නේ නැහැ උතර ලියන්න. අනිලමානය කියලා විතරක් ලියාගත්තම ඇති. රූපය අලවන්න අනිලමානි රූපයක් දීලා ඇති මෙතනින් අලවන්න. හරි. ලියාගත්තට කමක් නැහැ නේ. මේ මැදින් ලියන්න අනිලමානය කියලා විතරක් නම විතරක් ලියමු. එහා පැත්තේ පුතේ එහා පැත්ත හරවන්න පොඩ්ඩක්. අපි ඒ ගාන එහෙනම් හදලා යමු. ඒ ගාන හදලා යමු. පොඩි ගානක් දාලා ඇති 4 වෙනි පිටුවේ. Q3 කියලා ප්‍රශ්නයක් තියෙන Q3 question 3. අපි අනිලමානයක් වට 10ක් කරකැවීමට මිනිත්තු 2ක් ගත වේ. තුන්වෙනි ප්‍රශ්නේ Q3 අනිලමානය 4 වෙනි පිටුවේ උඩම ප්‍රශ්නේ. හරිද? අනිලමානයේ වේගය පුතේ මම දීලා තියෙනවා ඔයාලට සමීකරණයක් වට ගණන බෙදීම ගත වූ කාලය. ඒක කොටු කරන්න පුතේ. කොටු කරන්න කොටුවක් ගහගන්න එක වටේට අර පල්ලෙහා තියෙන කොටුව වගේ. අනිලමානයේ වේගය වට ගණන බෙදීම ගත වූ කාලය. රයිට්. ඔයා ගාන හදන්න. ගාන හදන්න. වට 10යි නේද? ඔයාගේ ගානේ බලන්න තේ අනිලමානයේ වට 10ක්. යටින් ඉරි ගහ ගන්න වට 10ක්. මිනිත්තු 2ක් තුලදී කරකැවිලා. නේද? එහෙනම් වට 10 බෙදීම මිනිත්තු 2. ලස්සනට ලියන්න. ලස්සනට ලියන්න. අනිලමානයේ වේගය
සමානයි වට 10 බෙදීම මිනිත්තු 2. ඔයා ලස්සනට හදාගන්න පුතේ. අනිලමානයේ වේගය සමානයි උඩ තියෙන්නේ වට ගණන. වට ගණන බෙදීම ගත වූ කාලය. ගත වූ කාලය. එහෙනම් වට ගණන 10යිලු වට 10යි කියලා ලියන්න. බෙදීම මිනිත්තු 2යි. මියන්න දැම්මහම ඇති හොඳේ මිනිත්තු කියලා දිගටම ලියන්න ඕනේ. අපි දන්නෝ මියන්න කියන්නේ මිනිත්තු කියලා. තයන්න දැම්මොත් තත්පර, පැයන්න දැම්මොත් පැය. එහෙනම් තේ සමානයි 10 බෙදීම 2 කියන්නේ 5යි නේද? ඒකකය ලියන්න මොනවද? මිනිත්තුවට වට. මිනිත්තුවට වට. මේක ඉස්සරහින් ලිව්වත් කමන්නේ නැහැ හොඳේ. ඉස්සරහින් ලිව්වත් කමන්නේ මිනිත්තුවට වට 5කි. මිනිත්තුවට වට 5කි. අන්න අනිලමානයේ වේගය. හරි පුතේ. මිනිත්තුවට වට 5යි. හොඳයි. දැන් තේරෙනව නේද? තව ගානක් හදමු දෙතන. සුළඟේ වේගය කොපමණද කියලා බලනවා. ඔව්. සුළඟේ වේගය ඒ පුතේ වට ගණන බෙදීම ගත වූ කාලය. ඔයාට කැමති ගානක් හදාගන්න එතනට. දෙවෙනි සමීකරණේ ගාවට. අපි ගමු වට 100ක්. වැඩිද? වට 100යි මිනිත්තු 20ක්. වට 100යි මිනිත්තු 20ක්. අන්න ගාන හදන්න. මිනිත්තුවට වට 5යි. මිනිත්තුවට වට 5යි. හරි. සුළඟේ වේගය සමානයි වට ගණන මම කිව්වා 100යි. මිනිත්තුවට වට 5යි. හරි. වට 100යි. කොච්චරයිද පුතේ? මන් දුන්නේ මිනිත්තු 20ක්. ගත වූ කාලය මිනිත්තු 20යි. ගත වූ කාලය මිනිත්තු 20යි. ඒකනේ බිඳුව කපන්න. මිනිත්තුවට වට 5යි. ඔන්න පුතේ. මිනිත්තුවට වට 5යි. ඕ මේ බලන්න. මේ ඔයාලා ගණිත ක්‍රම දැන් 6 පන්ති නම් 7 පන්තියට යන දරුවෝනේ. මෙහෙම ආවොත් පුතේ මේ ඉර කියන්නේ බිඳුවට බිඳුව කපලා 10ට දෙකේව බලනවා. ඔව් 10ට දෙකේ ඒවා පුතේ 5යි. අපි ඉස්සරහින් ලියනවා මිනිත්තුවට වට 5කි. අන්න සුළඟේ වේගය ගැව්වා ඉරි දෙකක් නේද? අපිට ලකුණු දෙනවා. දැක්කානේ. අපේ පැටව නියමයි. 6 පැටව ගණන් හදනවා. ලස්සනට නේ? අන්න නියමයි. හරි. අපි යමු පුතේ ආයෙ අර වගුවට යමු. ආයෙ රිවර්ස් එකක් ගාමු රිවර්ස් එකක්. හරි. රිවර්ස් එකක් ගාමු රිවර්ස් එකක්. යන්නේ ෆෝන් එක දාන්න නැත්නම් හැප්පෙයි එපා. රිවර්ස් එකක් ගන්න කියලා නේද? අන්න පීක් ගාලා ගහමු. රයිට්. ඔන්න ගියා අපි එනම් ආපහු තුන්වෙනි පිටුවට ආවා ඔයා මාත් එක්ක. කවුද બોලේ මේ? පුළුවන් දිසා දර්ශකය. අන්න දර්ශකය. මම ඕක ඇදුවා. ඒක හැදුවද? හා නියමයි. නේද? ඔව් ටීචර් බීම බටයයි පෑන් බටයක් ඉරලාබේකුයි බීම බටයකුයි කොණ්ඩ පින්නේකුයි. ඔව්. ඔව් පුතේ එහෙම අරගෙන හදන්න පුළුවන් නේද? බීම බටයයි මේක කාඩ්බෝඩ් වලින් කපා ගන්නකො. මේකට කියන පුතේ හීත් උඩ. නේද? අපි මේකට කියනවා හීත් උඩ කියලා. හරි මේ විදිහට හීත් උඩ. පුතේ මේකට කියනවා හීපත කියලා. මේකට කියනවා හීපත. ඔයාගේ රූපෙම ලකුණු කරගන්න මේ දෙක. හීපතයි හීත් උඩයි. හීපතයි හීත් උඩයි. හරිද? ඔන්න මේක හදාගන්න විදිය අපිට ගන්න පුළුවන් පුතේ. මේ තියෙන්නේ මොකක්ද බලන්න දැන්. ඔය උඩ කොටස හදාගන්නවට පුළුවන් නේද? උඩ කොටස හදාගන්න පුළුවන්. අපිට මේකට ක්ලේ ගුලියකුත් ඕන. නේද? මම දැක්ක අච්චුපතේ තියෙනවා ක්ලේ ගුලියකුත් ඕනේ. ඔව්. ටීචර් ඉටිපන්දමක් තිබ්බනම් හරිනේ. කොණ්ඩ පින්නෙක් ගහන්න. ඔව්. එහෙම නැත්නම් පැන්සල් නේද? පන්දම පත්තු කරලා ඉටිපන්දම් ටිකක් ගහලා මේ වීදුරුවක් උඩින් ඒක තියලා ඊට පස්සේ දැල්ල නිවල ඉවරලා මේ කොණ්ඩ පින්නෙක් ගහත හැකිනේ. එතකොට කැරකෙවෙනවනේ. ඔව් අන්න හරි නියමයි. අර මේ මොනවාද අපි ගහන්නේ මේ ඩ්‍රොවින් පින් නේද? කොණ්ඩ පින් කියන්නේ ඩ්‍රොවින් පින් එකක්. ඒක හරි පුතේ. එහෙම ගහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ අච්චුපතේ කියනවා
පැන්සල මකණයක් තියෙන පැන්සල් තියෙනවද දැන්? ඉස්සර නම් තිබුණා. තියෙනවද? අර කෙළවරේ පොඩි මකණ කෑල්ලක් තියෙන රෝස පාට වගේනේ. ඔව් ටීචර්. ඔව් අන්න එහෙම පැන්සලක් ගන්නකො. එහෙම පැන්සලක් තමයි මේ අරන් තියෙන්නේ. එතකොට මේ තියෙන පුතේ අර තොප්පි කට්ටා මේ උඩ බෝලයක් තියෙන පොඩි තොප්පි කටුත් තියෙනවා. අම්මා සාරියට එහෙම ගහන සමහරවට ගන්නව ඇති. පොඩි චුටි බෝලයක් තියෙන දිග කටුවක්. ඒක තමයි මේ තියෙන්නේ. හරිද? එතකොට මේක ඔයා හදාගෙන මේක පසාරු කරගෙන මකන කෑල්ලට හරියටම සෙට් කරන්න. කර කැවෙන විදියට හදා ගන්න ඕනේ. පොඩක් බුරුලට හදා ගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන දැන් මේ වාජනයක් නේ අරන් තියෙන්නේ නේද? අර අපේ දරුවෙක් වගේ ඉටිපන්දමක් හරි එහෙම නැත්නම් කෝප් එක මේ විදියට ගහන්න පුළුවන්. එහෙමත් නැත්නම් පුතේ ඔයා මේක බිම තියනවා නම් නේද? කාඩ්බෝඩ් රවුමක් කපා ගන්න. ඒ රවුමේ උතුරු දිශාව නැගෙනහිර දකුණ බටහිර අනිත් ඒවා ටිකක් තෝරන්න නේද? උපුල් ඊළඟ නැවෙන් ගිහින් ධම්මින් ඉදිද බලල වරින් කියලා ටක් ගාලා දිශා ටික හදා ගන්න රවුමක. ඒ රවුමේ මැද ක්ලේ ගුලියක් තියලා පැන්සල ඒ ක්ලේ ගුලිය මත රඳවන්න. හරිද පුතේ? තේරුණාද මම කිව්ව විදිය? මේ බලන්නකෝ මම මේ ගන්න පුතේ මේ අපේ 7 වසර දෙවනි පාඩමේ මේවා ඕනි. මේ දෙන්නම ඕනි. එබනයිට් දණ්ඩයි වීදුරු දණ්ඩයි පර්ස්පෙක්ස් දණ්ඩ. ස්ථිති විද්‍යුතයේ පාඩම. හරිද? පළවෙනි පාඩමෙන් පස්සේ තියෙන එක ඔයාලට මේක මම එදාට කියලා දෙන්නම්. එතකොට මෙන්න මේ වගේ පුතේ මේ පැන්සලන්නේ අපි ගන්නවා කිව්වේ නේද? ඒ පැන්සලේ මකනේ තියෙන තැන අර ඔයා හදාගන්න මේ බීම බටේ කාඩ්බෝඩ් කෑලි දෙක මේ විදිහට හීතුඩයි හීපතයි දාලා හදාගත්ත එකේ පොඩ්ඩු පින් එක බීම බටේ මැද්දෙන් මේ ගහලා මකර කෑලි දාගන්න. මකර කෑලි උඩ ඔන්න දැන් මෙතන උඩ තියෙනවා. හරි. එතන උඩ තියෙනවා. අපි මේම හිතමු. මේක ගන්නම්ම. ඔන්න ඔහොම හදලා තියෙනවා. ඕම හදලා තියෙනවා. දැන් මෙයාව යට හිටවන්න එපේ. නේද? හිටවන එකේදී පුතේ පල්ලෙහෙන් අපි ගමු මේ වගේ රවුමක්. මම මේ ටියුට් එක ගන්න වාට. හරි ටියුට් එක ගත්තා. ටියුට් එකේ රවුමක් වගේ හදාගන්න. ටියුට් එකේ නෙමෙයි නේද? අපි ගන්නවා මේ කාඩ්බෝඩ් එකක්. ඒක අරගෙන රවුමක් කපලා ඒකේ දිශා ටික ඕනේ. උතුර නැගෙනහිර බටහිර ඒ ටික ඔක්කොම ලකුණු කරගන්න. ලකුණු කරලා ඒ කාඩ්බෝඩ් එකේ මැදින් මයි පුතේ ක්ලේ ගුලියක් තියන්න. ක්ලේ ගුලියක්. අන්න ඒ ක්ලේ ගුලියේ මේ පැන්සල හයි කරන්න. දැන් ගිහිල්ලා එළියෙන් තියන්න. හරිද? සුළඟ ඔන්න පුතේ එන දිශාව. ඔන්න පුතේ ඔතන ඉගෙන ගන්න දෙයක් තියෙනවා. මොකක්ද දන්නවද? මම සුළඟ එවනවා දැන්. සුළඟ එවනවා. ඔන්න සුළඟ එනවා. ඔන්න එනවා හුළඟ. ඔන්න එනවා දැක්කයි? හරිද? ඔන්න එනවා හුළඟ. අපි බලමු හුළඟ එනකොට කොයි පැත්තටද අපේ සුළං දිසා දර්ශකේ හීතුඩ හීතුඩද හීපතද හැරෙන්නේ හීතුඩ නේද? මෙන්න පුතේ හුළඟ එන පැත්තට තමයි මේ උල් පැත්ත එහෙම නැත්නම් හීතුඩ. මේක මොකද්ද? හීපත පයනු තයනු මේක තුයනු දයනු තුඩ. අන්න පුතේ හුළඟ එන්නේ කොයි පැත්තටද? බටහිර පැත්තේ ඉඳන් නැගෙනහිරට. අන්න මෙයා හැරෙනවා එනම් මේ පැත්තට. පැහැදිලිද? අපි අනිත් පැත්තෙන් යමු හුළඟ. ඔන්න බලන්න මං අනිත් පැත්තෙන් එවනවා හුළඟ. ඔන්න එනවා හුළඟ අයින් වෙන්න. අන්න පුතේ දැක්කද? ඔන්න හුළඟ එන පැත්තට මේ හීතුඩ හැරෙනවා. හරිද? ඔයා ඒක හොඳට මතක තියාගන්න. සමහර ළමයි හිතනවා අර පැත්ත තමයි හුළඟ එන පැත්තට හැරෙන්නේ. එහෙම නැත්නම් හුළඟ යන පැත්තට මේ හීතුඩ අරහෙට යනවා. වැරදි. මේ පැත්තට තමයි තේ හුළඟ එන පැත්තටයි හීතුඩ හැරෙන්නේ. හොඳට මතක තියාගමු. රූපය අලවන්න පටොස් ගාලා අලවලා තියෙන්නේ නේද? සුළං දිසා දර්ශකය. එව්වා. හරි. මැදින් ලියන්නේ නම මැදින් ලියන සුළං දිසා දර්ශකය ලිව්වද? සුළං දිසා දර්ශකය. ඔව්. ඇයි? ටීචර්. ඔව්.
ටීචර් මේ වගේ රූපයක් වර්ෂාමානයට ඇලවුවට කමක් නැහැ. කමන්නේ පුතේ. ඔයා උස භාජනයක් අරන් තියෙන්නේ දොන්නේ නේද? ඒ උසට ගන්න ඒ උසේ ප්‍රමාණයට ක්‍රමාංකණය කරන්න. පරිමාණය හදා ගන්න. හරි. හොඳයි. හරි. එතකොට අපිට බලන්න පුළුවන් කොච්චරක්ද කියලා නේද? හරි. සුළඟේ දිශාව මනින උපකරණෙ මැදින් ලියන්න පුතේ සුළං දිසා දර්ශකය. සුළඟ ගැන උපකරණ දෙකක් තියෙනවා. සුළඟේ දිශාව නම් දිශා දර්ශකේ මාරු වෙන්න බෑනේ. නමේම තියෙනවනේ නේද? සුළඟේ දිශාව සුළං දිශා දර්ශකය. එතකොට සුළඟේ වේගය අනිලමානය. නේද? සුළඟේ වේගය අනිලමානය. පුතේ වරද්දන්න එපා. සමහර වෙලාවට ගොඩක් වෙලාවට අහන්නේ අනිලමානය ගැන. අපේ දරුවෝ සුළං දිශා දර්ශකය ලියනවා. ඒ පුතේ දිශාව බලන්න. නමුත් වේගය බලන්නේ අනිලමානය. හරි නේද? අපේ පැටව වරද්දන එකක් නැහැ කියලා මම හිතනවා. ඊළඟට පුතේ ඊළඟ උපකරණයට යමු. මෙන්න බලන්න. ඔරලෝසුවක් වගේ නේද? ඔරලෝසුවක් වගේ. පුතේ අපි මෙයාට කියනවා ආර්ද්‍රතාමානය. මාලිමාව. අනේ නෑ මාලිමාවෙන් මනින්නේ මාලිමාවෙන් කරන්නේ පුතේ උතුරු දිශාව හොයන එකනේ. නේද? උතුරු දිශාව මේ දිශාව නෙමෙයි. මේ තමයි වායුගෝලයේ කොච්චර ජලය කොච්චර ජල වාෂ්ප ඔන්න තියෙනවද කියලා බලන මීටරේ. හරිද? කොච්චර ජල වාෂ්ප තියෙනවද කියලා බලන මීටරේ තමයි මේක. මේකේ නම තමයි පුතේ ආර්ද්‍රතාමානය. ලියාගන්න මැදින් ආර්ද්‍රතාමානය. වාතයේ ආර්ද්‍රතාවය මනින උපකරණය ආර්ද්‍රතාමානය. නමේම තියෙනව නේද? ලේසියිනේ. ආර්ද්‍රතාවය කියන්නේ වායුගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය නේද? ඒක ප්‍රතිශතයක් විදියට දෙන්නේ පුතේ 80ද 60ද 10ද 50ද හරිද 90ද අන්න හොඳටම වැහැලා නම් 90යි 99යි නේද? පට්ට සීතල තැනක ආර්ද්‍රතාමානය පාවිච්චි කරාම අපිට මේ කට්ටේ කෙලින්ම බලා ගන්න පුළුවන් පුතේ. ඊට ආර්ද්‍රතාමානය හදන්න විදියක් නැද්ද? පින්න එකක් හදන විදියට කියලා දෙනවා දැන්. හරි? එකක් ඔයාට හදන විදිය කියලා දෙනවා. මේකයි ඉතින් ඔයාට හදන්න බෑනේ. මේක හදපු එකක්. මේක සාමාන්‍ය විද්‍යාගාරේ පුතේ බිත්තියේ එල්ලරත් ඇති. ඔයා විද්‍යාගාරයට ගියාම බලන්න අන්න තියෙනවා අපේ පහන්දි ගාව තියෙන එකක්. හරිද? පහන්දි ඉන්න මම ඔයාලට පහන්දිව මේව කරලා පෙන්නන්න. ටීචර් රූපේ. රූපෙද? මන් දැක්කේ වාගාව තියෙනවා වගේ. හරි පුතේ. හරි. ඔය දැන් සමහරවිට ඉස්කෝලේ තියෙනවා අර බිත්තිවල එල්ලලා ඇති නේද? දැකලා ඇති ඔයාලා. ඔරලෝසුවක් වගේ එකක් ගහලා ඇති. හරි. මේ ඕකෙන් මයින් විදියක් කියලා දෙන්න පුළුවන්ද? පුළුවන් පොඩ්ඩයි. ටීචර් එකක් හදන හැටි කියලා දෙන්න පුළුවන්ද? මේ අන්තිමට නැද්ද? නෑ ඒක හරි ආර්ද්‍රතාමානය පුතේ අපි තව ආර්ද්‍රතාමානයක් හදන විදිය මම ඔයාලට දැන් කියන්න යන්නේ. මේකේ නම් අවුලක් නෑ නේද? මේකේ 10%ද 20ද 30ද මේ කට්ට යන විදිය අනුව බලන්න පුළුවන්. ඒකේ අවුලක් නෑ. හරි නමුත් මම ඔයාලට දැන් කියලා දෙනවා ලක්ෂණ ආර්ද්‍රතාමානයක් හදන විදිය. පොඩ්ඩක් අම්මගෙන් ගුටියක් කන්න වෙනවා. ඇයි දන්නවද? අම්මා ඕනේ මේ වැඩේට. හරි. මොකටද දන්නවද? අම්මගෙන් ඉල්ල ගන්න වෙනවා ඔයාට. මොකද්ද දන්නවද? කොණ්ඩ ගහ. ඔයාගේ කොණ්ඩේ ඔයා කොණ්ඩේ වවල තියෙන දරුවෙක් නම් ඔයාගෙන්ම කඩා ගන්න. හරි. ඔයාගෙම කෙස් ගහ. කෙස් ගහ. පුතේ දිග කෙස් ගහ. හරි ටිකක් දිග ගොඩක්ම දිග ඕනේ. හැබැයි චූටි නිකන් ඔය කොල්ලොන්ගේ කොට කොණ්ඩ කෑල්ලක් නම් වැඩක් නැහැ. හරි පිරිමි ළමයින්ට නම් අම්මගෙන්ම ඉල්ල ගන්න වෙනවා ටිකක් දිග කෙස් ගහක්. අම්මා කොණ්ඩේ කපලා හිටියොත් තමයි ඔන්න අවුල. නේද? එහෙනම් ඉතින් ආච්චිගෙන් හරි ගන්න වෙනවා. හරි.
පුතේ මේකට කියන්නේ කෙස්ගස් ආර්ද්‍රතාමානය. මොකද්ද බොලේ? නේද? කෙස්ගස් ආර්ද්‍රතාමානය. ඔන්න මං අහන දේවල් වලට මට දැන් උත්තර ඕන. ඔයා දැකලා තියනවද? අපි හිතමු අම්මගේ කොණ්ඩේ ගොඩක් දිගයි ආච්චිගේ හරි. එහෙම නැත්නම් ওই සමහර පිරිමියාත් කොණ්ඩ වවලා ඉන්නවනේ ඔය මේ සංගීත ගෲප් වල එහෙම ඉන්න නේද? පුතේ කාගේ හරි කවුරු හරි අම්මා හොඳයි අපිට අම්මා හොඳයි නේද? අම්මා නානකොට හරිද? ඔයා දැකලා තියනවද? අම්මගේ කොණ්ඩේ දිග වෙනවා. ෂැම්පු දාලා දිගට නානකොට නේද? ටීචර් කනගාවට තිබුණා චුට්ටක් පල්ලෙහාට යනවා කනේ. ඒකනේ. සාමාන්‍ය පුතේ අපි හිතමු කොණ්ඩේ දැන් මේ පොඩ්ඩක් නිකන් මේ හරියට වෙන්න අම්මගේ කොණ්ඩේ තිබුණා. අම්මා නානකොට නිකන් පේනවනේ ටිකක් දිග වෙලා. ඇයි? අර ටිකක් රැලි වෙලා තිබිච්ච ඒවත් මොකද වෙන්නේ? වතුර උරාගෙන වතුර වැටෙනකොට දිග්ගලා. අන්න හරි වතුර තියෙදි පුතේ කෙස් ගහ දිග වෙනවා නේද? හැබැයි නිකන් මතක් කරන්නකෝ අම්මා තෙල් ටිකක්වත් ඔළුවේ ගාලානේ නාලා එහෙම්මම ඉන්නවා. ඒ වෙලාවට අම්මගේ කොණ්ඩේ සමහර වෙලාවට නිකන් රෝල් වෙලා නේද? උඩට රෝල් වෙලා තියෙන්න පුළුවන්. හරිද? ෂැම්පූ දාලා නැත්තම් නෑවේ නිකන් උඩට රෝල් වෙලා කැරලි වෙලා අන්න. එහෙම තියෙන්න පුළුවන්. අපි ඊට පස්සේ හොඳට තෙල් ගාලා එහෙම නැත්තම් කන්ඩිෂනර් එහෙම දානවනම් අන්න කෙස් ගහ නියම ලස්සනට තියෙනවා. පුතේ කොහොම හරි වා කෙස් ගහ පොඩි ඉල්ල ගත්තා කියලා අපි හිතමු. ඔයාට ගන්න වෙනවමයි පුතේ. මෙන්න මේ ගැජට් එක තමයි අපි හදන්නේ. මේ තියෙන ලෑල්ලක් පුතේ. හරි මේක ලෑල්ලක් වෙන්න ඕනේ. ඔයාට රිජිෆෝම් බෝඩ් එකක් තියෙනවා නම් ගන්න. ඒකක් කමක් නෑ. නැත්තම් ලෑල්ලක්. හැබැයි ලෑල්ල ගත්තොතින් ඔයාට වඩු මාමට කියලා පොඩ්ඩක් විතර සිදුරක් ගහ ගන්න වෙනවා. නැත්තම් මේ ලී පටිය පොඩි ලී පටියක් වඩු මාත්‍යාව පොඩ්ඩක් හම්බ වෙන්නේ යන්න වෙනවා මේක හදා ගන්න නම් නේද? එයා ගාව ඔය තියෙනනේ චූටි ලී පටියක් කැපිලා යන ඒවා නේද? ඒ චූටි ලී පටියක් ගන්න. ලෑල්ලකුත් ඉල්ල ගන්න. අනේ වඩු මාමේ මෙතන වඩු සීයේ මට මෙතන පොඩි සිදුරක් හදලා දෙන්න මේ ලී පටිය බස්සන්. එයාටක් ගාලා ඔක හදලා දෙන්න. හරිද? ඔන්න පුතේ මේ ගැජට් එක හදුවා. එතකොට මේ කෙලවරේ පුතේ චූටි ඇණයක් වඩු මාවටම කියලා ගහ ගන්න. නැත්තම් ඔයාට වැණයක් ගහ ගන්න පුළුවන්. ලී පටියේ උඩ කෙලවරේ පොඩි ටින්ටස් ඇණයක් ගහ ගන්නකො ටින්ටස් ඇණ කියන ඒවා. ටින්ටස් ඇණ නැත්තම් මොකක් හරි ඇණයක් ගහ ගන්න. හරිද? රයිට්. ඔන්න මම මෙතන කිව්වා ඇණේ ගැහුවා මේක හයි කරා ගන්න වෙනාමයි පුතේ වාට ඉරටුවක්. ඔයා ගන්න පුළුවන් නේද? ඉරටුවක් හොයාගෙන ඔයා ඒ ඉරටුව හයි කරන්න ඕනේ කොතනටද දන්නවද? ලී පටියට. ඒ ලී පටියට පොඩි මේ මොනවාද යතුරු කටුවක් චුට්ටක් ඉන්න පුතේ. මම අද ඉස්කෝලේ ගෙනිච්ච එක උඩ ඔයා ආවිනේ නේද? මේ යනවා මේ පුතේ මාත්‍රික ඉන්නවා කියලා බලන්නේ කියලා. හරි අයියා කෙනෙක් ආව ටියුට් එකක් ගෙනියන්න. හරි පුතේ එතකොට මම කිව්වේ මෙන්න මෙතනට මොකක් හරි ලී පටියට යතුරු කටුවක් හරි නැත්නම් මොකක් හරි ආධාරකයක් වගේ ඒක ඔයා මොකක් හරි කරගන්න. ලී මේ යතුරු කට්ටක් දාන්න කියලා තමයි මම දැක්කේ තියෙනවා. එහෙම හරි නැත්නම් ඉරටුව රඳව ගන්න වෙනවා. ඒ ඉරටුවේ ඔන්න වැඩේ. අම්මගෙන් අර ගත්ත කෙස් ගහ පොඩ ෂැම්පු කරලා ගන්න. හරි. දැන් යන්න එපා අම්මගෙන් කෙස් ගහ මේ උගුලන් එන කෑ ගහවි කොණ්ඩේ අදින්නෙමයි කියලා. හොරාට කඩා ගන්න වෙනවා. නේද? හොරාට කඩා ගන්න වෙනවා. යාට රිදෙන්නේ නැති වෙන්නේ. එහෙම ඔයා තෝරගත්ත කෙස් ගහ පුතේ හොඳට මේ හොදන්න. ෂැම්පු චුට්ටක් දාලා හොඳට හොදන්න. ඒතර දික් කියලා තියෙන කන්ඩිෂනර් තියෙනවා කන්ඩිෂනර් චුට්ටකුත් දාන්න. අර දිග කරලා ගන්න. අරගෙන එක කෙලවරක් ඇනේ ගැට ගන්න. පරිස්සමෙන් කෙස් ගහ කඩන්න බෑ හොඳේ. හොඳ හයිය කෙස් ගහක් කිල්ල ගන්න අම්මගේ. අම්මගේ කොණ්ඩේ දැන් හයියක් දන්නේ නැහැ නේද? ඊට වැඩිය මගේ කොණ්ඩේ හයියයි මිස් කියලා කොණ්ඩේ තියෙන කට්ටියට තමන්ගේ කොණ්ඩෙම කෙස් ගහක් කඩා ගන්න පුළුවන්.
මෙතන බඳින්න අනිත් කෙලවර පුතේ ඉරටුවේ බඳින්න. අනිත් කෙලවර ඉරටුවේ බඳින්න. හරි. දැන් ඔන්න ඔයාට පේනවා මෙතන තමයි කෙස් ගහ තියෙන්නේ මේ දෙක අතරේ. දැන් මොකද කරන්නේ? නේද? දැන් ඔන්න හොඳට කෙස් ගහ ඇදිලා තියෙනවා. දැන් ඊට පස්සේ ඔන්න ආපහු පුතේ පොඩි හදා ගන්න වෙනවා ඔයාට. මොකක්ද දන්නවද? පොඩි කාඩ්බෝඩ් කෑල්ලකින් පොඩි පරිමාණයක්. හරි කාඩ්බෝඩ් කෑල්ලකින් පොඩි පරිමාණයක්. ඔබ හිතන්න ඕක මෙන්න මෙහෙම නමලා ගන්න කාඩ්බෝඩ් කෑල්ල. අරගෙන අර කාටද ගහන්න? ඔව් ඔයාගේ ලෑල්ලට. මේ තියෙන ලෑල්ල ඕම හයි කරගන්න. ඕම හයි කරගන්න. ලෑල්ලට මේ කෑල්ල තියලා අලවලා හරි නේද? දැන් මේ කඩදාසි යන්නේ මම නැවුවේ. කාඩ්බෝඩ් කෑල්ලක් කෙලින් තියේවිනේ නේද? අන්න ඒ කාඩ්බෝඩ් කෑල්ලේ ඔයාට මම පරිමාණයක් හදන විදිය කියලා දෙන්න හදන්නේ. හොඳට බලන්න. පුතේ අපි හිතමු හොඳටම වැස්ස නැති මේ වගේ අද වගේ වුණ පායන දවසක්. හරි. පායන දවසක ඔයා මෙන්න මේ කෙස් ගහයි ඒක ඉරටුවට බැඳලානේ තියෙන්නේ. පුතේ සමහර වෙලාවට දැන් කෙස් ගහයි ඉරටුවයි ඔයාගේ මේ කාඩ්බෝඩ් එක ගාව වැදිලා තියෙන යම් තැනක් තියෙයි. හරි. එතන පොඩි මාක් එකක් දාගන්න. එයා නැවතිලා ඉන්න තැන මම මේ පැත්තට එන්න නැත්තම් පේන්නේ. එයා නැවතිලා ඉන්න තැන පොඩි මාක් එකක් දාගන්න. හරි පොඩි මාක් එකක්. අපි හිතමු ඔන්න මුල් වෙලාවේ හිටිය පුතේ මෙහෙම කියලා. මෙතන ඔන්න ඔයා මෙතන පොඩි මාක් එකක් දාගත්තා. එතන ලකුණු කරන්න ඔයා අඩු කියලා. අඩු. පොඩ්ඩක් ඉන්න පුතේ. මම ඒක දැක්කේ නෑ සර් ඒ ගැජට් එක හදලා. නේද? ඔන්න බලන්න. ඔන්න බලන්න. ඔන්න අපේ අර ලෑල්ල මේ තියෙන ලී පටිය. ඒක හයි කරගත්තා. බලමු ඊට පස්සේ මොකක්ද හයි කරලා තියෙන්නේ කියලා නේද? අන්න අර ඇනේ. ඉරට්ටයි ඇනේ යාව. මෙතන පරිමාණය. අන්න වියලි දිනක. අපේ කෙස් ගහ සර් හයි කරලා නේද? මෙතන තමයි කෙස් ගහ තියෙන්නේ නේද? ඔන්න මම පෑනින් අඳින්නම් කෙස් ගහ. හරි. වියලි දවසක පුතේ අපි මෙන්න මේ අර කඩදාසිය තුල මාක් එකක් දාගන්නෝ. ඒ මාක් එක එතකොට ඔයා ලකුණු කරන්න අඩු කියලා. හරි අඩු අවස්ථාව. ඊට පස්සේ හොද්දටම වහින දවසක්. හරි. කෙස් ගහ තියෙනවා. කෙස් ගහ තියෙනවා. ඔන්න කෙස් ගහ මේකට බැඳලා තියෙන වෙලාව ඔන්න බලන්න පුතේ. දැන් ඔන්න මෙතන ඔයා මාක් කරගත්තා ඉරටුව නැවතිච්ච තැන වියලි දවසක නේද? වහින් නැති දවසක. ඒක තමයි අඩු වගේ. කෙස් ගහ කොට වෙනවා. අර මං කිව්වේ නේද අර ඉස්සෙල්ලාම පටන් ගත්තේ නානකොට නේද අම්මගේ කොණ්ඩේ දිග නේද? අන්න පුතේ ඊළඟ දවස තව දවසක් ආයෙනෝ පරිමාණය වියලි දිනක වයින් දාලා තියෙන්නේ නේද? ආයේ අඩුමයි. ඒකම ආවිනේ. හරි අපි තව එකක් බලමු. වියලි දිනකයි වැසි දිනකයි. වැසි දිනක මේ වියලි දවසකනේ. මෙන්න පුතේ වැසි දිනකදී අපිට පේනවා මොකද්ද? කෙස් ගහේ දිග මොනවා වෙලාද? වැඩි වෙනවා. කෙස් ගහේ දිග වැඩි වෙනවා. හරිද? ඒ වැඩි වෙන වෙලාවේ පුතේ මේක නැමිලානේ. මේක නැවිලා. ඇයි මෙතන දෙපැත්තට අපි හයි කරලානේ තියෙන්නේ. හයි කරලා තියෙද්දි යාට පහලට එන්න බෑනේ. යා බොක්ක ගැහෙනවා. හරි. එයා බොක්ක ගැහෙනවා. එතකොට අන්න ඒ අවස්ථාවේ ඉරටුව තියෙන තැන වැඩි කියලා ඔයා ලකුණු කරගන්න. ඔයාගේ අර කාඩ්බෝඩ් එකේ තීරුවේ. එතකොට පුතේ වචන දෙකක් තියෙනවා. ස්ථාන දෙකක් අඩු වැඩි. ඔන්න අපි මේ ආර්ධතාමානය හදලා ඉවරයි. දැන් ඔයාට දවසෙන් දවස බලන්න පුළුවන් අර අඩු කියන මාක් එක හරියද උඩ පැත්තටද ගිහිල්ලා තියෙන්නේ මේ ඔයාගේ ඉරටුව පහළටද ගිහිල්ලා තියෙන්නේ ඉරටුව
ඒ අනුව පුතේ ආර්ද්‍රතාවය වැඩිද ආර්ද්‍රතාවය අඩුද කියලා අපිටම බලා ගන්න පුළුවන් නියමයි නේද? ඒ ටීචර් ඉරට ටීචර් අර ඉස්සරහින් බඳින්න ඕනේද? ඔව් පුතේ මෙතනින් බඳින්න. මෙතනින් ඉරටුව බඳින්න මෙතනින් බඳින්න අවශ්‍ය වෙන්නේ නැහැ. නේද? මෙතනින් එයා නිදහසේ යන්නේ පැයිද? ඉහළට පහළට ඉරටුව. ඇයි මේක උඩට හැකිලෙනකොට මෙයා උඩට එනවා. මේක ආයි පහළට දික් වෙනකොට මෙතනින් පහළට එනවා ඉරටුව. තේරුණාද? හරි නේද? හදලා බලන්න චුට්ටක් පුළුවන් නම්. මොකක්ද ඇහෙන්නේ නැහැ. එතනින් අර ලී කැලලට ඉරටුව බැන්දොත් ඒක උඩට යන්නේ නැහනේ. ඒක තමයි ඒක මොකක් හරි කරලා ඉහළට යන විදියට හදා ගන්න ඕනි. ඉතින් ඒක හොඳේ. චුට්ටක් try කරලා බලන්න. එතන අල්පෙනෙත්තක් තමයි ගහන්න කියලා තියෙන්නේ. අල්පෙනෙත්ත රඳවන්න. එතකොට අල්පෙනෙත්ත පහළට එනවා, අල්පෙනෙත්ත ඉහළට යනවා. ඒ අතරේ. එහම බලන්නකො චුට්ටක් තාත්තත් පොඩ්ඩක් වැඩේට අල්ලගන්න. හරි? බලන්න හරියයිද කියලා. නේද? හරියයිද කියලා. හරි. එහෙනම් අපි පිටු අංක පෙරලා ගන්න පිටු අංක 3 පිටු අංක 3 4 පිටු අංක 4 අපි ගණන් ටික හැදුවනේ නේද? සුළඟේ වේගය ඒක හැදුවා. ඊළඟට ඔන්න ඔතන තියෙනවා ප්‍රශ්නාංක 4 Q4 කාලගුණික තොරතුරු මැනීමට සිසුවෙකු සිදු කළ නිර්මාණයක් රූපයේ දැක්වේ. මේ කුමන කාලගුණික සාධක මැනීමට සාධකය කියලා දාන්න තේතන සාධක කියලා තියෙන ය කරගන්න සාධකය මැනීමට යොදා ගන්නා උපකරණයක්ද උතේ අලවන්න ඕනේ ආර්ද්‍රතාමානයේ රූපය කෙස්කස් ආර්ද්‍රතාමානයේ රූපය අපි උත්තරේ ලියමු වායු ගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය වායු ගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය ටීචර් හතරවෙනි ප්‍රශ්නෙටද? 4 Q4 කාලගුණික තොරතුරු මැනීමට සිසුවෙකු තියනව නේද? ඔයාගත්තා ප්‍රශ්නේ රූපය අලව ගත්තේ නැද්ද? මේ රූපෙ මෙතනින් අලව ගන්න ඕනේ කෙලවර. වායු ගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය ජල වාෂ්ප ප්‍රමාණය ජල වාෂ්ප ප්‍රමාණය උපකරණේ නම අහනවා පුතේ. කෙස් ගස් ආර්ද්‍රතාමානය කොස් ගස් කියලා ලියන්න එපා හොඳ. නේද? කෙස් ගහ එපා කොස් ගහ වෙනවා. ඈ කොස් ගහ කෙස් ගහ වෙනවා කෙස් ගහ කොස් ගහ වෙනවා. ඔයා හරියටම ලියන්න කෙස් ගස් ආර්ද්‍රතාමානය කෙස් ගස් ආර්ද්‍රතාමානය ප්‍රශ්නාංක 3 අහනවා ලීපටිය මත අඩු වැඩි ලෙස ලකුණු කරන්නේ කෙසේද? අපි ලියමු මෙහෙම. චුට්ටක් ඉඩ තියලා නේද? ගොඩක් ඉඩ තියලා අම්මෝ ලියන්න වෙනවා. ලියමු නේද? ලියමු මිතුර ලියමු. එහෙම නේද? ලියමු මිතුර ලියමු කියලා ලියමු ඈ. ලියන්න රූපයේ පරිදි රූපයේ පරිදි ඇටවුම සකස් කරන උපකරණය සකස් කරයි. කෙස් ගහ බැඳලා ඉරට්ටයි ওই ටික හදා ගන්න. ඇටවුම සකස් කරයි නැත්නම් උපකරණය සකස් කරයි. ඊට පස්සේ ලියමු දෙවනි රූලේ පරිසරය කියන්නකෝ. රූපේ පරිදි ඇටවුම නැත්නම් උපකරණය සාදයි. සකස් කරයි. දෙවනි රූලේ පරිසරය ඉතා වියලි දවසක පරිසරය dry day එක නේද? පරිසරය ඉතා වියලි අවස්ථාවක නැත්නම් වියලි දවසක හෙවත් ආර්ද්‍රතාවය අඩු විටක ආර්ද්‍රතාවය අඩු විටක
ආර්ද්‍රතාවය අඩු විටක හරිද පුතේ රූපේ පරිදි ඇටවුම සකස් කරයි නැත්නම් උපකරණය සකස් කරයි පරිසරයේ ඊතා වියලි අවස්ථාවක එන හේවත් ආර්ද්‍රතාවය අඩු විටක ඉරටුවේ කෙළවර පරිමාණයේ ලකුණු කරයි ඉරටුවේ කෙළවර පරිමාණයේ ලකුණු කරයි එය වෙන පෑනකින් අඩු විටක ඉරටුවේ කෙළවර පරිමාණයේ ලකුණු කරයි එය අඩු අවස්ථාව වේ ඉඩ මදි වෙයි දන්නේ නැහැ පුතේ චූටියට ලියන්න පොඩ්ඩක් ඊළඟට ආර්ද්‍රතාව වැඩි අවස්ථාවක ඒ කියන්නේ හොඳටම තෙතයි පරිසරය වැස්ස වැඩි ආර්ද්‍රතාවය වැඩි අවස්ථාවක ඉරටුවේ කෙළවර වැඩි ලෙස ලකුණු කරයි ඉරටුවේ කෙළවර වැඩි ලෙස ලකුණු කරයි හරි අපි එහෙම අඩු වැඩි ලෙස ලකුණු කරන්න හේතුව තමයි මොකද්ද ජල වාෂ්ප වැඩි නම් වැඩි නේද අපි ලකුණු කරපු තැන එතකොට හරියටම එනවා වැඩි තැනට අඩු නම් අඩු තැනට එනවා හරි එහෙනම් අපි ලියමු පුතේ ඊළඟ ප්‍රශ්නෙට උත්තරය 4 එලෙස අඩු වැඩි ලෙස ලකුණු කිරීමෙන් අපේක්ෂා කරන්නේ කුමක්ද වායුගෝලයේ ආර්ද්‍රතාවය නැත්නම් මෙහෙම ලියන්න වායුගෝලයේ ජල වාෂ්ප අඩු හෝ වැඩි බව හඳුනා ගැනීමට අඩු හෝ වැඩි ලෙස හඳුනා ගැනීමට අඩු හෝ වැඩි ලෙස හඳුනා ගැනීමට අඩු හෝ වැඩි ලෙස හඳුනා ගැනීමට රූපයේ ලී පටිය මත අඩු ස්ථානයේ x ලෙසද වැඩි ස්ථානය y ලෙසද දක්වන්න පුතේ අඩු ස්ථානය x ලෙසද වැඩි ස්ථානය y ලෙසද දක්වන්න කියනවා නේද පුතේ ඔයා තනියෙන් ලකුණු කරන්න බලන්න අඩු අවස්ථාව කොතනද එන්නේ වැඩි අවස්ථාව කොතනද
පහළට එන්න ඕනේ පුතේ වැඩි අවස්ථාවයි කෙස් ගහ දික් වෙනවනේ නේද? මේ රූපේ පොඩි චූටි වෙනසක් තියෙනවා. අපි ඒක ඊළඟ දවසේ හදාගමු. හරි. මේකේ පහළට එන්න ඕනේ පුතේ වැඩි කියන එක. උඩට එන්න ඕනේ අඩු කියන එක. එහෙනම් අපි මෙහෙම ගමු. මෙහෙම ගමු. ඔන්න මම උතන ගන්නම්. ඔයාට හරි ටීචර් ලකුණු කර. ඔව් වියලි අවස්ථාවකදී අඩුයිනේ. එහෙනම් ඉහළ තමයි පුතේ x. වැඩි අවස්ථාව y. පහළින් ලකුණු කරන්න වැඩි. මෙතන ලකුණු කරන්න අඩු. ඇයි? s ගහ වේලෙනකොට පුතේ රෝල් වෙනවනේ නේද? ළඟද උඩට එන්නේ. එහෙනම් අඩු තැන. s ගහ දික් වෙන්නේ රූපේ තියෙන තැනද? ඔව් ඔව් ඔව්. ඔයාගේ රූපේ ඇලෙව්වනේ. තාම ඇලෙව්වේ නැද්ද? ඒක ඔව්. ඔයා රූපේ තාම ඇලෙව්වේ නැත්නම් පුතේ කමක් නැහැ. රූපේ ගාව මාක් කරගන්න. රූපේ ගාව මේ මෙතන පරිවර්තනය. අලෝ පුතේ නේනම් මාක් කරගන්න. උඩට එන්නේ අඩු, යටට එන්නේ වැඩි. හරිද? right. ඒ විදිහට හදාගන්න. හරි. ඔන්න පුතේ දැන් 4:23යි. අපි ඊළඟට යනවා 4:00ටනේ පන්ති හරිනේ නේද? ඒ නිසා ඊළඟට තියෙන්නේ පුතේ කතා කරන්න මොනවද? බලන්නකෝ ඔයාගේ ඊළඟ පිටුව අංක 5. 9 වසරේ. 9 වසරේ මාළින්. 9 වසරේ. Product in the හරි. ඔන්න අපිට අපි ඊළඟ කොටසට ඒ කියන්නේ කාල ගුණයයි දේශ ගුණයයි අපි මනිනකොට නේද? ඒවා පිළිබඳ තොරතුරු රැස් කරද්දී අපිට උවමනා වෙච්ච එක එක උපකරණ තමයි අපි අද දවසේ කතා කරේ ගොඩක්. උෂ්ණත්වමානය, වර්ෂාමානය, සුළං දිසා දර්ශකය, ඊළඟට අනිලමානය, ඊළඟට ආර්ද්‍රතාමානය නේද? ඔන්න ඔය ටික හොඳට දැන් ඔයාට මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඊළඟට අපි යනවා ඔන්න මම කියන්නේ මාතෘකාව. මාතෘකාව කියන්නේ නේ. ඔයා බලන්න මොනවද නිකන් ඔයාට පේන්නේ. මේ වතුර ගලලා මේ මුහුද මේ රැල්ල නගිනවා උඩට සුනාමි නේද? පුතේ සුනාමිය නේද? රැල්ල එනවා ගොඩබිමට. අන්න බලන්න. එන උසට එනවා නේද? අපේ එයාලා කඩපාඩම් පෙනෙද්දි භූකම්පනයක් කියලා. ඔයාලා සමහර වෙලාවට ඉපදිලා නැතුව ඇති අපේ රට ලංකාව 2004 දෙසැම්බර් 26 වෙනිදා උදේ 9යි 10ට 9:05ට වගේ අතරේ උදේ ලංකාවේ මුහුදු වෙරළ තීරය හෙන වේගයෙන් මුහුදට ගසාගෙන කඩාගෙන මිනිස්සු මරාගෙන හරිද මහ විශාල අධික වේගය කිව්වොත් පැයට කිලෝමීටර් 750ක 1000ක වේගයෙන් වතුර ආවා ගොඩබිමට ආවා. මිනිස්සු ඇදගෙන ගියා මුහුදට. මිනිස්සු අරගෙන ගිහිල්ලා ගස්වල හප්පලා මැරුවා. ඇයි මේ කවුද? ඇල්ල. සුනාමි වලදී. ඔව්. සුනාමි වල. සුනාමි එන්නේ. මොකද පුතේ? සුනාමද ටීචර් සුනාමි එන්නේ? කොහොමද කියලා දෙන්නේ සුනාමි වලදී කියලා දෙන්න. හරිද? සුනාමි ගැන අපි කතා කරද්දී කියලා දෙන්න. වැඩිපුර කතා කරන්න තියෙන දේවල් ටික අපි ඉස්සලා අඳුරගමු. එතකොට මේවා කවුරු හරි මිනිස්සෙක් විසින් එවපුවා නෙමෙයි නේද? සුනාමිය ආවේ පුතේ අපි දන්නෙත් නෑ. අපි ස්වභාව ධර්මයන් විසින් අපිට එකපාරට ආවේ නේ. කවුරුවත් මේකෙන් වෙන්නේ දැන් වාහනයකින් ගිහිල්ලා මිනිස්සෙක්ව වැදුනොත් පුතේ ඒක ඉබේ නෙමෙයි නේද? එහෙනම් මේවා මොනවද? මේ මොකද්ද වෙලා තියෙන්නේ? පොළව කෙලවිලා පොළව කැඩිලා මේ මොකද්ද භූමිකම්පාවක් වෙලා දැක්කද
භූමිකම්පාවක් කියලා තව රූපයක් මම පෙන්නන්නම්. මේ මොකද වෙන්නේ ඔයාට? ඔන්න අද දවසෙත් මම ඔයාට කිව්වා සුලිසුලා. ඔව් මේ ඔයාට පේනවා මේ ගස් එන වේගෙන් නේද? එන වේගෙන් පුතේ එක පැත්තකට මම හිතන්නේ මෙහෙ ඉඳන් මෙහෙට උලන් යන්නේ. අපිට ඒක අඳුර ගන්න පුළුවන් මේ ගස් එළවෙන පැත්ත නේද? මේ ගස් වල තියෙන පොල් අතු ටික ඔක්කොම අරහෙට තියෙන්නේ. එන සුළඟක් එනවා අධික ලෙස. ඕකට කියනවා පුතේ අපි සුලි සුළඟක් කියලා. ඔන්න බලන්න. තව අවස්ථාවක් ඔක්කොම යට වෙලා ගම් වතුර ජල ගැලීම් නේද? ඔව් දැන් නගර යට වෙනවා, ගම් යට වෙනවා අධික ලෙස වර්ෂාපතනේ දිගටම තියෙද්දි මේ පැත්තේ නම් නේද ගින්ගඟ පිටාර දානවා. කොළඹ පැත්තේ නම් පුතේ කැලණි ගඟ පිටාර දානවා. ඔක්කොම මේ මොනවාද? පාරවලුයි වාහන වලට යන්න බෑ නේද? මේවා යට වෙනවා, ගෙවල් යට වෙනවා. උඩම තට්ටුවට ගිහිල්ලා තමයි ඉන්න වෙන්නේ. ඔන්න බලන්න ගම් වතුර. නැත්තම් අපි කියනවා පුතේ ජල ගැලීමක් කියලා. ජල ගැලීමක්. ඔන්න මේ මොනවද? ලැබුගිනි නේද? මතකයි නේද අර තාපේ පාඩමේදී අපි කිව්වේනේ ලැබුගිනි ඇති වෙන්න පුළුවන්. ඇයි? වහින්නේ නෑ දිගටම පායනවා. පායනවා හොඳටම පායලි වලලා ටීචර් වියලි ගස් එකට දිලුණෙන් පස්සේ ඊට පස්සේ ලැබුගින්නක් හට ගන්නවා. අන්නාරි ඔන්න කවිස්ක අරලා දැම්මා නේද? කවිස්ක හොඳයිනේ දඩ බඩ ගාලා කියනවා. අන්න පුතේ ඒ මොකද වෙන්නේ? වියලි අතු මේ ගහක් දාලා තව අත්තා ඒ කියන්නේ ඊළඟ ගහේ අතු දෙන්න එකට එකතු වෙලා ඉන්නවනම් නේද? නිකන් ගෑවෙනවනම් උලඟ එනවා. උලඟ එනකොට ඇතිල් වෙනවා. ඔයා තාපේ පාඩමේදී මේම කරා නේද? රත් වෙනවා නේද? රත් වෙනවා. අන්න රත් වෙනකොට පුතේ ගිනි ගන්නවා. එතකොට මේවත් ඉබේ හටගත්ත නිසා අපි කියනවා මේ ලැබුගින්නක් ඉබේ හටගත් එකක්. මේ මොකද වෙලා තියෙන්නේ නේද? අන්න පුතේ මං හිතන්නේ භූමිකම්පාවක් තව මේ ඔක්කොම ගොඩනැගිලි කැඩිලා මේවා වෙලා තියෙනවා. හරිද? පොළව සෙල වෙලා භූමිකම්පාවක්. හරි. ඔන්නමයි පුතේ නා ඔතන තියෙනවා ඔයා දැක්ක රූප ගොඩක්. මේ ඔක්කොටම අපි කියනවා සුනාමි, ගම් වතුර නැත්තම් ජල ගැලීම්, ඊළාට සුලිසුලා ස්වභාවික ආපදා. ඔව් අන්න හරි මොනවද මේවා? ස්වභාවික ආපදා. හරිද? පුතේ අපේ මේ වායු ගෝලයේ ඊට පස්කඳු කඩා වැටීම්. ඔව් ගස් කඩා වැටීම්, පස්කඳු කඩා වැටීම්. ඒකට මොකද්ද කියන්නේ? නාය නාය නෙමෙයි නේද? නාය යන්නේ නේ නාය අන්නමයි පුතේ. එහෙනම් මේ සියල්ල ස්වභාවික ආපදා. මේවා කාටවත් වළක්වන්න බෑ නේද? මේවා ආවොතින් එන්න පුළුවන්. නමුත් මිනිස්සුන්ගේ පුතේ එක එක නොමනා ක්‍රියා නිසා මේවා සමහර ටීචර් COVID-19 උත් මේ ස්වභාවිකව සිද්ධ වෙන එකක්ද? ඔව් නේද? ඒකත් අපිට ගන්න වෙන්නේ ස්වභාවිකව නේද? මොකෝ අපි කවුරුවත් එක එහෙමම කියන්නත් බෑ පුතේ. ඔය දැන් අර අනතුරු වංගවනවනේ සමහර මේ ඔය පරීක්ෂණ කරද්දී වැරදිලා වෛරස් එකක් පිට වෙලා කියලා කියනවනේ. එහෙම වුණොත් ඉතින් මිනිස්සු හදපු හරියට මේ නිකන් මොකද්ද? ඔව් අවියක් වගේ නේද? අපි ඒවට කියනවා පුතේ මේ ජෛව අවි කියලා. හරිද? ජෛව අවි යුද්ධ දවසේදී මර යුද්ධයකට උනානේ ටීචර් පිටරටදී. අන්න ඒගොල්ලෝ කරන්නේ මොකද? නේද? ජෛව රසායනික ටීචර් ඔව් අර ටීචර් යුද්ධයක් උනේ කට්ටිය හදලා පිට කරක් දැන්නේ. ඔව් ඒක තමයි. එහෙම වුණොත් COVID-19 මේ ස්වභාවික ආපදාවක් වෙන්නේ නැහැ. නේද? ඉබේ මොකක් හරි දෙයකින් වෛරස් එකක් වායු ගෝලයට ඇවිල්ලා ඒක තනින් තනට පැතිරිලා වුණා නම් අන්න ස්වභාවිකයි. හැබැයි මිනිස්සුන්ගේ අත්තරදීමකින් මේක විද්‍යාගාරයකින් වායු ගෝලයට පිට වෙලා නම් පුතේ ජාතික අපරාධයක් වෙන්නේ. නිවුස් වලට කිව්ව විද්‍යාගාරයේ අත්තරදීමකින් වෙලා තියෙන්නේ කියලා. ඔව් ඒක තමයි. ඒක තාම පරීක්ෂණ මට්ටමේ තියෙන්නේ නේද? සමහර විට චීනෙන් වෙන්නත් පුළුවන්. ඒගොල්ලන්ගේ පරීක්ෂණ වලින් ප්‍රතිඵලයක් විදියට COVID-19 වෛරසයේ වායු ගෝලයට මුසු වුණාද කියන එක. මොකද ඒගොල්ලන්ගේ එහෙනේ මුලින්ම ඔක ඇති උනේ නේද? එහෙම නැත්නම් තරහට චීනෙත් එක්ක තියෙන තරහට ඇමරිකාව කොරෝනා හදලා චීනට යවුවත් දන්නේ. ඕ අන්න ඒක තමයි. ඇමරිකාව කොරෝනා හදලා චීනට යවුවත් දන්නේ.
එහෙම වුණොත් ඒක ස්වභාවික ආපදාවක් නෙවෙයි. මිනිස්සු මැදිහත් වෙලා ඒක පුතේ එතකොට કૃත්‍රිම දෙයක්. නේද? કૃත්‍රිම ආපදාවක්. ස්වභාවික නෑ. එහෙනම් පුතේ ඔන්න මට දැන් වෙලාව මදි. අපි ඊළඟ දවසේ ලබන සතියේ අයවසරේ පන්තියේ අවසාන දවස තියරි ක්ලාස් එකේ ලබන සතියේ ඔයත් එක්ක මම කතා කරනවා සුලිසුලන් ගැන, ගම් වතුර ගැන, නියඟ ගැන, නායෑම් ගැන. අපි වීඩියෝත් බලමු. සුනාමි වල වීඩියෝ එකකුත් මම ඔයාලට දාගන්නම්. එතකොට ඒක බලන්න. හරි සුනාමියක් එන්නේ කොහොමද කියලා දරුවෙක් ඇහුවනේ. ලබන සතියේ කතා කරමු. හරි. එහෙනම් පුතේ අද දවසට මම උතරින් අතර කරනවා. කිව්ව දේවල් ටික මතකයිනේ නේද? අපි මේ පන්තියේ ඉවර වෙලා 6 වසර 7 පන්තිය ආරම්භ කරනවා දෙසැම්බර් මාසේ මැද සතියක වගේ. හරිද? රයිට්. මම ටියුට් හදුවාට පස්සේ ඔයගලන්ට කියන්නම්. එතකොට ඇවිල්ලා ටග් ගාලා අරගෙන යන්න. හරිද? රයිට්. එහෙනම් අද දවසට පන්තිය උතනින් නතර කරනවා. සියලු දෙනාට තෙරුවන් සරණයි. ආයුබෝවන්. ආයිබෝවන් ටීචර්. ආයුබෝවන්. ආයිබෝවන් ටීචර්. ආයුබෝවන්. ආයිබෝවන්. ආයුබෝවන්.